අයිබෝවන් සුබ සන්ධ්‍යාවක් අපි සූදානම් වෙන්නේ මේ සතියන්ත ඉරිදා දවසේ ඔබේ ජීවිතයට ධර්මය නම් වූ උතුම් දායාදය තිරණ කරන සිත්නෙත් අසපුව ආරම්භ කරන්නට. අදත් ඉරිදා සිත්නෙත් අසපුව වෙනුවෙන් ගෞරව නමස්කාර පූරක වැරයොම් කළා බෙලිහුල් ඔය සීල සමාහිත ආරණ්‍ය සේනාසන වාසී පූජනීය වන්දනීය බලංගොඩ රාධ ස්වාමින් වහන්සේට. උන්වහන්සේ ගෞරව නමස්කාර චේතනාවෙන් යුක්තව පිළිගෙන අපි සෝදානම් වෙමු බණ අහන්නට, ධර්මයේ ශ්‍රවණය කරන්නට, ඒ උතුම් ධර්ම දාණය ඔබට තිරණ කරන්නට, ධර්මානුශාසනාව පැවැත්වීමට අපේ ගෞරවනීය ස්වාමීන් වහන්සේට බොහෝම ගෞරවයෙන් ආරාධනා කරනවා. අවසරයි ස්වාමීන් වහන්සේ. සාදු සාදු සාදු. සාදු සාදු සාදු. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදම් ධම්මස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තා. බුද්ධෝ ලෝකේ සමුප්පන්නෝ ධම්මෝ තේන සුදේසිතෝ සංඝෝච විපුලෝ ආසී පුඤ්ඤවන්තා සුනන්තු මං. බුදුරජුන් ලොව පහළ විය දහම් බෙරයද නාද විය සංඝරුවන ලොව විපුල විය පිනැත්තෝ මට සවන් දෙත්වා. අරහං වත සම්බුද්ධෝ ස්වාක්ඛාතෝ ධම්මවරෝ සුපටිපන්නෝ මහා සංඝෝ සද්දහන්තා සුනන්තු මං. අරහං වේමයි බුදුරජුන් ස්වාක්ඛාතයි දෙසුදම්. සුපටිපන්නයි බුදුපුතුන් සැදැහැ ඇත්තෝ මට සවන් දෙත්වා. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. සද්ධෝ සීලේන සම්පන්නෝ යසෝ භෝග සමප්පිතෝ යං යං පදේසං භජති තත්ථ තත්ථේව පූජිතෝති. අතිපූජනීය මහා සංඝරත්නයන් අවසරයි ශ්‍රද්ධාවන්ත පින්වතුනි, අපි හැම දෙනාගේම එකම පිළිසරණ, එකම රැකවරණය, තුන් ලෝකයක් සනසාලු ධර්මරාජ බුදුරජාණන් වහන්සේ යුගයෙන් යුගයට නොවියකෙන උදාර ගුණ සමුදායක් හිමි. හදවතින් හදවතට පබැඳුන අමා ගුණ පවනක් හිමි. මිහි මඩල මහරහත් උතුමන්ගෙන් පුරවාලෝ විරාගීත්වයෙන් තුන්ලොව සනසාලෝ හිංසාව වෙනුවට අවිහිංසාවත්, වෛරය වෙනුවට මෛත්‍රියත්, තණ්හාව වෙනුවට විරාගයත්, බැඳීම් වෙනුවට අතහැරීමක්, හැඬීම වෙනුවට අව්‍යාජ සිනහවත් ජීවිතේ පිරීගිය ශාස්ත්‍රූන් වහන්සේ
බුදුරජාණන් වහන්සේ ජාතිවාද නැති වර්ගවාද නැති කාටත් සමකුලනින් පිහිට වූ ඒ විරාගී ධර්මරාජයන් වහන්සේගේ රමණීය මනමැදුර සිසාරා හමා සාන්ත අමා පවන් රොදක් සදිසි මේ මිහිරි දහම් පද අකාලිකව ලෝ සතුන්ට අපමණ සුවයක් සලසා දෙනවා. ජීවිත අමිල ශාන්තියකින් පුරවාලෙනවා. එනිසා මේ මිහිරි ධර්මය ඇසූ ලෝ සතුන් නිවි නිවී සුවපත් වුණා. සිතූ ලෝ සතුන් මේ මිහිරි ධර්මයෙන් ජීවිතය සුවපත් කරගත්තා. අනේක විද දුක්සෝ සුසුම් ජීවිතවලට කාලෙන් කාලෙට පැමිණෙනවා. ජීවිතයේ ස්වභාවය එහෙමයි. එවන් ජීවිතයක් ලැබූ අපට සතුටු වෙන්නට මහමෙරක් වගේ දෙයක් ලැබිලා තියෙනවා. ඒ තමයි මේ උදාර උතුම් තථාගත ධර්මය. ඇසුවොත් සැනසෙන, සිතුවොත් නිවී යන අසිරිය ඔබේ ජීවිතයෙන්ම විඳ ගන්න පුළුවන්. මේ සුහද ආරාධනාව පිනැති සැදැහැති ලෝ සතුන් උදෙසා සාවධානව සවන් දී ඒ දහම් සිතටගෙන ජීවිතය තුලින් මූර්තිමත් කරගෙන ඔබ දහම් සුව විඳින්න මේ නිශායම මුවදොර සිත්නෙත් අසපුවෙන් නැසෙන අමා බණපදයට ගෞරවයෙන් සවන් දෙන්න. හිස්වැසුම් ගලවා, පාවහන් ගලවා, කුඩා ආසනයක වාඩි වී දෑත එකතු කරගෙන මේ ඇහෙන බණපදය ස්වාමින් වහන්සේගේ සමීපයේ සිට අසන්නාක් බඳුව ධර්ම ගෞරවය පෙරදැරි කරගෙන ශාස්ත්‍ර ගෞරවය හදවතින් දරාගෙන ශ්‍රවණය කරන්න. හැම දිනාටම පින් පිරෙන නිශායමක් වේවා. පින් පිරී ජීවිතය නිවේවා. හැම දුක් බිය පහව වේවා කියලා මම මේ මොහොතේ මහා සංඝරත්නය වෙනුවෙන් ආශිර්වාද කරනවා. මේ උතුම් ධර්ම දානය අද ඔබට ලබා දෙන්නේ ජසිතා ජයන්ති විජය ගුණරත්න මහත්මිය. එතුමියගේ ජන්මදිනය සිහිපත් කරමින් දෙවියන් සහිත ලෝ සතුන්ට මේ ධර්ම දානය ලබා දී ධර්මාවබෝධය පිණිසත් තම ඥාතීන්ට පින් පැමිණවීම පිණිසත් පිවිතුරු බලාපොරොත්තු හිතේ තබාගෙනයි මේ දහම් දානය ලබා දෙන්නේ. ඒ සෑම බලාපොරොත්තුවක්ම මේ පින් බලයෙන් ඉෂ්ට වේවා කියා අපි ආශිර්වාද කරනවා. අද මේ උතුම් ධර්ම දේශනාව තුලින් මා ඔබට කියා දෙන්නේ මේ බුදුසසුන බබළුවපු ඊ타ම පින්වන්ත සිල් ගුණ පිරි උපාසක උත්තමයෙකුගේ චරිතාපදානයක් පිළිබඳ. උපාසකවරුන්ටත් උපාසිකාවන්ටත් පැවිදි ජීවිත ගත කරන උතුමන්ටත් එකසේ ආදර්ශ ගත හැකි තම ජීවිතයට කැඩපතක් කරගන්නට පුළුවන් මේ පිවිතුරු චරිතාපදානය. ගිහි ජීවිතය වුණත් ධර්මයෙන් පෝෂණය කරගත්තොත් බබලනවා. යුගානුගව ඒ කීර්තිනාමය පැතිර යන බව මේ උතුම් ධර්ම කතාව සාක්ෂියක් කොට ඔබට අද කියා දෙනවා. සද්ධෝ සීලේන සම්පන්නෝ යසෝ භෝග සමප්පිතෝ යං යං පදේ සම්භජති තත්ථ තත්ථේව පූජිතෝ කියලා බුදුසිරි මුවමඩලින් මිහිරි දහම් පදයක් වදාලා. එයයි මම අද ධර්ම දේශනාව සඳහා මාතෘකා කරගන්නට යෙදුනේ. සද්ධෝ සීලේන සම්පන්නෝ ශ්‍රද්ධාවන්ත භාවයත් සිල්වන්ත භාවයත් යමෙකු කෙරෙහි වේනම් යසෝ භෝග සමප්පිතෝ පිරිවර සම්පත්තියත් භෝග සම්පත්තියත් යමෙකු කෙරෙහි වේනම් යම් යම් පදේ සම්භජති ඒ පුද්ගලයා යම් යම් දිසාවකට ගමන් කරයි නම් තත්ථ තත්ථේව පූජිතෝ ඒ තැන පූජා ලැබූ කෙනෙක් වෙනවා. එයයි ඒ ගාථා ධර්මයේ පැහැදිලි අදහස. ශ්‍රද්ධාවන්ත සීලවන්ත කෙනා යසසින් භෝග සම්පත්තියෙනුත් යුක්තයි නම් යම් යම් ප්‍රදේශයකට යන ඔහුට බොහෝ දෙනාගේ පූජා සත්කාර ලැබෙන බවයි ඒ ගාථා ධර්මයෙන් බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළේ. මේ මිහිරි ගාථා ධර්මයේ දේශනා කළේ ඒ පින් ඇති උපාසකතුමාගේ නිකලෙල් චරිතාපදානය සිහිපත් කරමින්. බුදුරජාණන් වහන්සේගේ ශාසනයෙහි සිත පහදවාගෙන දානාදී
පින්බලයෙන් ජීවිතය බබළුවමින් ජීවත්වන බොහෝ උපාසකවරු හිටියා. උපාසිකාවු හිටියා. භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකා සිව්වනක් පිරිසම බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකවරු. එහෙම දෙනාම වගේ සීලයෙන් ගුණයෙන් ජීවිතය සුවපත් කරගත්තා. බුදු අනුහසින් සුවපත් හදවතක් ඇති කරගත්තා. ධර්මාවබෝධයෙන් මෝහාන්ධකාරය දුරු කරලා ප්‍රඥාවන්තයන් ලෙස මේ මිහි මඩලේ ජීවත් වුණා. මෙලොව ගැන හිතුවා, පරලොව ගැන හිතුවා, තමන් ගැන හිතුවා, අනුන් ගැන හිතුවා. ආත්මාර්ථය පරාර්ථය උභයාර්ථයම සාධනය කරමින් ජීවත් වූ ඒ උපාසක උපාසිකාවරු බොහෝ දෙනා මරණින් මතු දිව්‍ය ලෝක බ්‍රහ්ම ලෝකවලට ගමන් කළා. ඇතැම් දෙනා පැවිදි වෙලා මගඵලලාභීව නිවනින් සැනසුණා. තවත් බොහෝ දෙනා තිසරණේ ශක්තිමත් ලෙස පිහිටලා බුදු සරණින් සුවපත් වුණා. ඉතින් එවන් උදාර චරිතාපදාන වලින් හෙවී ගැවසී ගත් මේ බුදු සසුන කියන්නේ සිල්වතුන්ගේ, ගුණවතුන්ගේ, පින්වතුන්ගේ නවා තැනක් වගේ, නිකේතනයක් වගේ, බොහෝ රන් රුවන් මිනිමුතු උපදින ආකරයක් වගේ. බුදුරජාණන් වහන්සේගේ ආශ්චර්යමත් ජීවිතය අනුහස හරි පුදුමයි. දෙවියන්ට, බ්‍රහ්මයන්ට, මිනිසුන්ට, තිරිසංගත සතුන්ට මුළු මහත් ලෝකයටම ඒ චරිතය රන් හිරු මඩලක් වගේ. හැම කෙනාගේම අඳුරු හදමැදුරු ඒ කාලෝක කළ රශ්මි ධාරාව සම්බුදුරජාණන් වහන්සේ. හිතන්න හිතනිවෙන, මෙනෙහි කරන්න ජීවිතය සුවපත් වන, කටකින් කියන්න වචනය ලස්සන වෙන ඒ ගුණය සම්බුදු ගුණයයි. හැම දෙනාම සිත පහදවා ගන්න. ජීවිත සුවපත් වන මොහොතේදී, දහම් ඇසින් ලොව දෙස බලන මොහොතේදී, සමත විදසුන් නුවණ වැඩෙන මොහොතේදී අපේ ජීවිතවලට ලැබෙන වටිනාකම අපමණයි. මිනිස් ජීවිතයක් ලැබුවනේ බුද්ධ ශාසනයකුත් මුණ ගැසුණා. බුදු ගුණත් ඇහුණා. ජීවිතය මේ මොහොතේ මොනතරම් ගුණධර්ම වලින්, වාසනා ගුණ වලින් පිරී ගිහින්ද ඔබ මේ ගත කරන නිමේෂයේ. අද මැරුණත් හොඳින් ජීවත් වුණා නම් දුක් වෙන්න දෙයක් නැහනේ. හෙට මැරුණත්, තව ටික දොහකින් මැරුණත්, කවදා ජීවිතය අවසන් කළත් හිත හදා ගන්න පුළුවන් මේ ධර්මය ජීවිතයට ගලපාගෙන තිබුණොත්. බුදුරජාණන් වහන්සේ තුන් ලෝකයේ සනසන මහා ඥාන දර්ශනය බුද්ධ ගයා පින්බිමේ වජ්‍රාසනය මත වාඩි වෙලා උපදවාගෙන ඉසිපතන මිගදායෙන් දහම් අමාවැසි ලෝකයට වස්වමින් වැඩම කරලා තුන් ලොවට පිහිටවන මේ මිහිරි ධර්මය දේශනා කළා. ඒ ධර්මය දේශනා කරද්දී පිනැති ලෝ සතුන් බුදු සිරිපා භියසින් පැවිදි උපසම්පදාව ලබා මහරහත් භාවයට පත්ව ඒ ධර්මය හදවතින් ධරමින් ඒ දිසාවට ගමන් කරලා දහම් දේශනා කළා. දෙනෝ 1000කට ඒ ධර්මය අමා පවනක් වුණා, මල් වැස්සක් වුණා. පළමු ශ්‍රී සද්ධර්ම දේශනාව ශ්‍රවණය කළ පස්වග තාපසවරුන් අතරින් මහා නාම නම් වූ තාපසතුමා පැවිදි වෙලා මහරහත් භාවයට පත් වෙලා මච්චිකාසණ්ඩ නම් වූ ප්‍රදේශයට වැඩම කළා ශ්‍රී සද්ධර්මය දේශනා කරන්නට. ඒ ප්‍රදේශයේ හිටිය එක්තරා පින්වන්ත උපාසක මහත්තයෙක්. ඔබ කවුරුත් ඒ නම අහලා තියෙනවා. චිත්ත නම් වූ ගෘහපතිතුමා. මේ ගෘහපතිතුමාට මුණ ගැහුණා මහා නාම රහතන් වහන්සේ. ඉරියාපතයෙහි පැහැදුනා. දුටු මාත්‍රයෙන් සිත නිවී ගියා. පෙර සංසාර ගමනේ රහතන් වහන්සේලාගේ ගුණ සුවඳ කැවුන හදවතක් ඇති චිත්ත ගෘහපතිතුමාට ඒ දසුන මිහිරි දසුනක් වුණා. ඒ හඬ මිහිරි ආමන්ත්‍රණයක් වුණා. ඒ කසාවතේ සුවඳ අම්ම සුවඳක් වුණා. තම නිවසට ආරාධනා කළා. ස්වාමීනි වඩිනසේක්වා දන් වේලක් වළඳන්න. ඒ ආරාධනාව පිළිගත් මහා නාම මහරහතන් වහන්සේ චිත්ත ගෘහපතිතුමාගේ නිවසට වැඩම කළා. දානීය පූජා කළා. අවසානයේ අමා ධර්මය බුදුබණ දේශනා කළා. ඇසූ ගෘහපතිතුමා දහසක් නයින් ප්‍රතිමණ්ඩිත
සෝවාන් ඵලයෙහි පිහිටා අචල ශ්‍රද්ධාව ඇති උපාසකවරයෙක් වුණා. ඒත් සමගම තමාට තිබුණ සුවිශාල උයනක් වූ අම්බාටක වනයේ රමණීය ආරාමයක් ඉදිකර මහා නාම රහතන් වහන්සේ ඇතුළු සංඝ රත්නයට පූජා කිරීම පිණිස අතපැන් වඩන මොහොතේදී ජල පොළව සහිත මේ මහා පොළව කම්පා වුණා. බුදු සසුන මේ මජ්ක්‍ධිකාසණ්ඩ දේශෙහි ස්ථේරව පිහිටියා කියන ප්‍රතිඥාව මේ මහී මණ්ඩලය ලබා දෙනවා වගේ. එදා පටන් මජ්ක්‍ධිකාසණ්ඩ දේශය ආර්ය ශ්‍රාවක ශ්‍රාවිකාවන්ගෙන් සංඝරුවනින් පිරී ඉතිරී ගියා. භික්ෂුණීන් වහන්සේලා භික්ෂූන් වහන්සේලා නිතර වැඩ ඉන්නවා. චිත්ත ගෘහපතිතුමා ඒ හැම දිනාටම උපස්ථාන කරනවා. ඒ අම්බාටක වන ආරණ්‍ය සේනාසනෙහි නිත්‍ය වශයෙන් නැවතිලා හිටපු එක ස්වාමින් වහන්සේ කෙනෙක් හිටියා. උන්වහන්සේගේ නම තමයි සුධම්ම. මේ සුධම්ම නම් වූ ස්වාමින් වහන්සේ ඒ ආරාමය ගුණධර්ම පුරුදු කරමින් බොහෝ කාලයක් ගත කළා. කාට වුණත් නුවණින් තොරව ජීවිතයක් ගත වුණොත් යම් තැනක දීර්ඝ කාලයක් ඉන්නකොට ඒ ස්ථානය පිළිබඳව ඒ අසුරු කරන පුද්ගලයන් ගැනත් ඇතිවෙන්නට පුළුවන් සිත ඇතුළේ බැඳීමක්. ඒ බැඳීම දුකටයි හේතු වෙන්නේ. කාලයක් යනකොට මේ චිත්ත නම් වූ ගෘහපතිතුමාගේ ගුණ කතාව ලෝකයේ පැතිර ගියා. සැරියුත් මහා මුගලන් උතුමන් වහන්සේලාට අසන්න ලැබුණා. මජ්ක්‍ධිකාසණ්ඩ දේශවාසී චිත්ත ගෘහපතිතුමා මේ ගුණයන්ගෙන් යුක්තයි. සංඝෝපස්ථාන සිද්ධ කරනවා කියලා. 1000ක් මහා රහතන් වහන්සේලා සමග අග්‍රශ්‍රාවක උතුමන් වහන්සේලා තිස්යොදුන් මග ගෙවාගෙන මජ්ක්‍ධිකාසණ්ඩ දේශයට වැඩම කළා. කුමක් නිසාද? චිත්ත ගෘහපතිතුමාට අනුග්‍රහ කිරීම පිණිස. සිල්වතුන්ගේ ගුණවතුන්ගේ ගුණරාවය එබඳු ඕම සිල්වතුන්ට ගුණවතුන්ට හරි ප්‍රියයි. සිල්වතෙක් දැකීමට විවර කරන දෑස කල්ප ලක්ෂ ගණනකින් නිරෝගී දෑසක් වෙනවා. සිල්වතුන්ට සවන් දෙන සවන කල්ප ලක්ෂ ගණනකින් මිහිරි අමා බණ ඇහෙන සවන් යුගලයක් වෙනවා. ඉතින් එදා චිත්ත ගෘහපතිතුමාට ආරංචි වුණා අග්‍රශ්‍රාවක උතුමෝ 1000ක් මහා රහතන් වහන්සේලා සමග මජ්ක්‍ධිකාසණ්ඩ දේශයට එනවා මට අනුග්‍රහ කිරීම පිණිස. මේ ආරංචියත් සමග අඩයොදුන් මාර්ගයක් පෙර ගමන් කරලා අග්‍රශ්‍රාවක උතුමෝ පිළි අරගෙන ආගන්තුක සත්කාර කරලා ඒ සිරිපා වන්දනා කරලා බන්තේ තෝකං ධම්ම කතං සෝතුකාමෝමි. ස්වාමීනි ටික වෙලාවක් ධම් කතාවක් අහන්නට කැමති. ධර්මසේනාධිපති සාරිපුත්ත ස්වාමින් වහන්සේට මෙහෙම කිව්වා. ඒ වෙලාවේ සරියුත් මහා තෙරුන් වහන්සේ උපාසක අද්ධානේන ආගතාම්හ කිලන්ත රූපා අපිච තෝකං සුනාහි. උපාසකතුමනි දුර ගමනක් ගෙවාගෙනයි ආවේ. පතුල් රිදෙනම හරි වෙහෙසයි. ඒ වුණත් ටික වෙලාවක් මා ඔබට දහම් දේශනා කරන්නම්. සැරියුත් මහා රහතන් වහන්සේ මිහිරි බුදුබණ දේශනා කළා. ඒ ධර්ම කතාව ශ්‍රවණය කරමින් සිටියදී චිත්ත ගෘහපතිතුමා අනාගාමී ඵලයට පැමිණුණා. අහෝ පුදුමයි. සාධු සාධු පින්වත් උතුමන් වහන්සේලාට ලැබෙන වාසනා ගුණය ලැබෙන තැන කොතනදීද ඒ සැනසීම ලැබෙන්නේ කියලා කාටත් කිව නොහැකි. ඒ චිත්ත ගෘහපතිතුමා අග්‍ර ශ්‍රාවකවරුන්ට වන්දනා කරලා බන්තේ ස්වේ භික්ඛු සහස්සේන සද්ධින් මම ගේහේ භික්ඛං ගන්නත කියලා ආරාධනා කළා. ස්වාමීනි හෙට දවසේ දහසක් මහරහතන් වහන්සේලා සමගින් මාගේ නිවසට වැඩම කරලා දානීය වළඳන්න මම ආරාධනා කරනවා. මට පිහිට වෙන්න. ඉන් අනතුරුව ඒ අම්බාටකාරාමයේ නේවාසිකව වැඩ හිටපු සුධම්ම භික්ෂුවටත් ආරාධනා කළා. තුම් හේපි භන්තේ ස්වේ ධේරේහි සද්ධින් ආගච්ඡේයාත. එහෙමයි ආරාධනා කළේ. ස්වාමීනි ඔබත් හෙට මේ මහත් තෙරුන් වහන්සේලා සමග වඩින්න. මේ සුධම්ම භික්ෂුව මග ඵල ලබා තිබුණේ නැහැ. එනිසා සිත තුල නොයෙක් විදිහේ අහංකාර ආඩම්බර මානක්කාර සිතුවිලි ඇති වෙලා මෝහයෙන් අන්ධකාරයට පත් වෙලයි හිටියේ.
ඉතින් මේ භික්ෂුව කල්පනා කරනවා අයං මං පජ්ජානිමන්තේති. මම තමයි මේ විහාරයේ නේවාසිකව ඉන්නේ. හැබැයි මට පසුවයි දානිට ආරාධනා කළේ. හරිනම් මට පළමුව ආරාධනා කරන්න තිබුණා. දෙවනුව අග්‍රශ්‍රාවකවරුන්ට ආරාධනා කරන එකයි යුතු වන්නේ. නමුත් එහෙම කළේ නෑ කියලා මේ ආර්ය ශ්‍රාවක වූ අනාගාමී ඵලයටපත් වූ චිත්ත ගෘහපතිතුමා සමග ද්වේෂයක් ඇති කරගත්තා. බලන්න සිතක ඇතිවන ලාමක සිතුවිලි නිසා මොනතරම් අගාධයකට වැටෙනවද. පැවිදි වුණා, බුදුරජාණන් වහන්සේ මුණ ගැහුණා, සිල්වත් ගුණවත් මහා රහතන් වහන්සේලාගේ ඇසුර ලැබුණා. ඒ වුණත් සිතේ ඇති පහත් අදහස් නිසා පරිහානිය උදා වෙන හැටි මේ සුධම්ම භික්ෂුව පිළිගත්තේ නෑ ඒ ආරාධනාව. ඉතින් ඒ උපාසකතුමා නිහඬව තම නිවස බලා ගමන් කළා. මේ භික්ෂුව කල්පනා කරනවා කීදිසෝ නුකෝ ගහපතිනා අග්ග ශාවකානං සක්කාරෝ සජ්ජිතෝ ස්වේ ගන්්වා පස්සිස්සාමි. මේ උපාසකවරයා අග්‍ර ශ්‍රාවකවරුන්ට ලබා දෙන දානය කොහොම එකක්ද? මේ දානේ අඩුපාඩු එහෙම තියෙනවද? විමසන්න යන්න ඕන කියලා පසුදා පහන්දොර ඒ චිත්ත ගෘහපතිතුමාගේ දන් වැටට ගමන් කළා. විමසා බලනකොට එක්තරා රස කැවිලි જાතියක් වැඩම කරලා ඒ දන් වැටේ මොනවද නැත්තේ මොනවද තියෙන්නේ මෙහෙම විමසා බලනකොට තිලසංගුලික නම් වූ රස කැවිලි જાතිය ඒ දන් වැටේ දා තිබුණේ නැහැ. උලාරෝතේ ගහපති සක්කාරෝ ගෘහපතිතුමනි ඔබගේ දානේ නම් මහා විශාලයි. අපි චෙත්ත ඒකඤ්ඤේව නත්ති. ඒ උනත් මේ දන් වැටේ එක දෙයක් අඩුයි. කිම්බන්තේ ස්වාමීනි මොනවද අඩු? තිලසංගුලිකා ගහපති ගෘහපතිතුමනි මේ තිලසංගුලික නම් වූ කැවිලි වර්ගය අඩුයි. තල වලින් හදන කැවිලි જાතියක්. වාසෝ ගෘහපතිතුමනි ඔබගේ අම්බාටකාරාමයේ ඔබම බාර ගන්න. මම යනවා කියලා පිටත් වෙලා යද්දී 3 වතාවක්ම ගෘහපතිතුමා කිව්වා ස්වාමීනි නවතින්න කියලා. නමුත් මාන්නක්කාරකමයි ඊර්ෂ්‍යාවයි නිසා මේ භික්ෂුව බුදුරජාණන් වහන්සේ වෙත ගමන් කළා. ගමන් කරලා බුදුරජාණන් වහන්සේ බැහැදකලා ඒ සිදුවීම පිළිබඳ ප්‍රකාශ කළා. බුදුරජාණන් වහන්සේ 3 ලෝකකට පිහිට වෙන මහා ප්‍රඥාවෙන් බැලුවා. තයා උපාසකෝ සද්ධෝ පසන්නෝ හීනේන කුංසිතෝ. ඔබ ශ්‍රද්ධාවන්ත වූ බුදු සසුනේ පැහැදුන මාර්ගඵල සුවයෙන් සුවපත් වූ ඒ උපාසකතුමාට අපහාස කළා නේද? වැරද්ද ඔබේමයි කියලා භාග්‍යවතුන් වහන්සේ සුධම්ම නම් වූ භික්ෂුවට වදාරලා ගච්ඡ චිත්ත ගහපතින් කමාපෙහි ඔබ යන්න චිත්ත ගෘහපතිතුමාගෙන් සමාව ගන්න කියලා 30 යොදුන් මාර්ගයක් නැවත පිටත් කළා. බුදුරජාණන් වහන්සේගේ ආඥාවෙන් ඒ භික්ෂුව මධ්‍යකාසණ්ඩ දේශයට බොහෝම දුර ගමනක් සතපුම් 500කට ආසන්නයි ගමන් කරලා ගහපති මහියමේව දෝසෝ කමාහිමේ කියලා ප්‍රකාශ කළා. ගෘහපතිතුමනි දෝෂේ මගේමයි මට සමා වෙන්න. නාහං කමාමි නෑ මා ඔබට සමාව දෙන්නේ නෑ කියලා ගෘහපතිතුමා ප්‍රතික්ෂේප කළා. ඇයි ඒ ප්‍රතික්ෂේප කළේ? දන්නවා මේ භික්ෂුව මේ සමාව ගන්නේ හදවතින්ම නෙමෙයි. චිත්ත ගෘහපතිතුමා ගිහි කෙනෙක් වුණත් අනාගාමී ශ්‍රාවකෙක්. කාම රාගේ ප්‍රහීන වූ, ද්වේෂය ප්‍රහීන වූ පිවිතුරු සිතක් ඇති උතුමෙක්. ඒ උතුමන් වහන්සේ බැලුවා මේ භික්ෂුව සමාව ගන්නේ හදවතින්ම නෙමෙයි, අවංකව නෙමෙයි. බුදුරජාණන් වහන්සේ කියපු නිසායි. එනිසායි සමාව නොදුන්නේ. නැවත මේ ස්වාමින් වහන්සේ බුදුරජාණන් වහන්සේ බැහැ දකින්නට 30 යොදුන් මාර්ගයක් ගෙවාගෙන ආවා. ඇවිල්ලා සිරිපා වන්දනා කරලා සිදුවීම ගැන ප්‍රකාශ කළා. බුදුරජාණන් වහන්සේ දන්නවා මේ භික්ෂුවට පළමු වතාවේදී චිත්ත ගෘහපතිතුමා සමාව දෙන්නේ නැහැ කියලා. එහෙනම් කුමක් නිසාද තථාගතයන් වහන්සේ සුධම්ම භික්ෂුවට යන්න කියලා වදාළේ? මානත්තද්ධෝ ඒස තින්ස යෝජනන්තාව මග්ගං ගන්්වා පච්ඡාගච්ඡතු. මේ භික්ෂුව හරිම මාන්නක්කාරයි. මාන්නයෙන් පිරී ගිය කෙනෙක්. 30 යොදුන් මාර්ගයක් ගමන් කරලා
පෙරලා තිස් යොදුන් මාර්ගයක් නැවත පැමිණෙනකොට එමගින් මොහුගේ ජීවිතේ යම් දමනයක් ඇති වෙනවා. අන්නේ දමනය මුල් කරගෙන මොහුට දහම් දේශනා කරනවා කියන පිවිතුරු අපේක්ෂාවෙනුයි ඒ විදියට තථාගතයන් වහන්සේ දේශනා කළේ. ඉතින් නැවත පැමිණි මේ භික්ෂුවට තවත් භික්ෂුවක් ලබා දුන්නා අනුදූතයෙකු ලෙස. ඒ භික්ෂුවත් සමග මේ සුධම්ම භික්ෂුවට ඉන් අනතුරුව බුදුරජාණන් වහන්සේ තවත් භික්ෂූන් වහන්සේ නමක් මේ සුධම්ම භික්ෂුවට ලබා දීලා මේ භික්ෂුවත් සමග ඔබ යන්න ගච්ඡ ඉමිනා සද්ධින් ගන්්වා උපාසකං කමාපේහි. මේ භික්ෂුව සමග ගිහිල්ලා උපාසකතුමාගෙන් සමාව ගන්න කියලා වදාරලා ඒ මොහොතේ මිහිරි ධර්ම දේශනාවක් සිද්ධ කළා. සමනේන නාම මහ්‍යං විහාරෝ මහ්‍යං නිවාසනට්ඨානං මහ්‍යං උපාසකෝ මහ්‍යං උපාසිකාති මානං වා ඉස්සං වා කාතුන් නමට්ටති. පැවිදි වෙච්ච කෙනෙක්, ශ්‍රමණේක් වෙච්ච කෙනෙක්, මේක මගේ විහාරය, මේක මගේ කුටිය, මේ මගේ උපාසකයෙක්, මේ මගේ උපාසිකාවක්, මේ විදිහට මාන්නයක් ඇති කරගන්නට වටින්නේ නැහැ. ඊර්ෂ්‍යා කරන්න වටින්නේ නැහැ. ඒවං කරොන්තස්සහි ඉච්ඡාමානාදයෝ කෙලේසා වඩ්ඩන්ති. එහෙම කළොත් යම් භික්ෂුවක් මොනවද වැඩෙන්නේ? ඊර්ෂ්‍යාවයි, මාන්නයයි, මසුරුකමයි, ක්ලේශයයි, පාපයයි. එනිසා එසේ කරන්නට එපා කියලා බුදුරජාණන් වහන්සේ අෂ්ටාංග සමන්නාගත බ්‍රහ්මස්වර මිහිරෙන් මෙහෙම වදාලා. අසතං භාවන මිච්ඡෙය්‍ය පුරෙක්ඛාරංච භික්ඛුසෝ ආවාසේසුච ඉස්සරියං පූජා පරකුලේසුච මමේව කතමඤ්ඤන්තෝ ගිහි පබ්බජිතා උභෝ මමේව අතිවසා අස්සෝ කිච්ඡා කිච්ඡේසු කිස්මිචි ඉති බාලස්ස සංකප්පෝ ඉච්ඡාමානෝච වඩ්ධති. අඥාන භික්ෂූන් වහන්සේ තමන්ට නොගැලපෙන බහුමානයන් ගරු කිරීම බලාපොරොත්තු වෙනවා. භික්ෂූන් වහන්සේලා පිරිවරාගෙන සංඝාරාමයක අධිපති භාවයට පත්වෙලා උපාසක උපාසිකාවන්ගේ පූජා ලැබමින් සිටින්නට බලාපොරොත්තු වෙනවා. ඒ වගේම ඒ භික්ෂුවට හිතෙනවා ගිහියන්ද පැවිද්දන්ද මේ විහාරයේ සෑම කටයුත්තක්ම සිද්ධ කරද්දී මගෙන්මයි අහන්න ඕන. මගෙන් නාසා කිසිවක් නොකළ යුතුයි. කුදුමහත් හැම කටයුත්තකදීම මාගෙන් ඇසිය යුතුයි. ආන්නෙහෙම හිතෙනවා. එසේ සිතීමෙන්ම ඔහු බාලයෙක්, නුවණ නැති කෙනෙක් වෙනවා. බුදුරජාණන් වහන්සේ වදාරනවා ඒ සිතිවිලි ධාරාවම තණ්හාවෙන් යුක්තයි, මාන්නයෙන් යුක්තයි. ඔහුගේ වැඩෙන්නේ කෙලෙසයමයි. ඉච්ඡා මානෝව වඩ්ධති. තණ්හාවත් මාන්නයත් වැඩෙනවා. එනිසා එසේ නොසිතිය යුතුයි කියලා මේ මිහිරි ධර්මපරයාය දේශනා කොට වදාලා. ලෝකේ ගිහි පැවිදි බොහෝ දෙනා තමාගේ ජීවිතය තුළ සැබවින්ම නැති ගුණධර්ම මුල් කරගෙන අභූතයෙන් ප්‍රශංසා ලබන්න බලාපොරොත්තු වෙනවා. ඒ කියන්නේ තමා තුළ නැති සුදුසුකම් වලට බාහිරින් ගරු කිරීම බලාපොරොත්තු වෙනවා. අසද්ධෝව සමානෝ සද්ධෝතිමන් ජනෝ ජානාතෝති. සැබවින්ම ශ්‍රද්ධාව නැහැ. හැබැයි හිතනවා මම ශ්‍රද්ධාවන්තයෙක් ලෙස හිතාවා මේ ලෝකෙ මිනිස්සු කියලා. සැබවින්ම සීලයක් විනයක් ජීවිතයේ අභ්‍යන්තරේ නැහැ, අපිරිසිදුයි. හැබැයි යා හිතනවා මම සිල්වතෙක් ලෙස මේ ලෝකෙ මිනිස්සු සලකාවා කියලා. ඉතින් ওই විදිහට සැබෑ ඉවසීමක් තමා තුල නැහැ. හැබැයි මම ඉවසන්නෙක් ලෙස හිතාවා. මේ විදිහට අසන්තං තමා තුල විද්‍යමාන නොවන ගුණයන්ගෙන් භාවන මිච්ඡෙය්‍ය ගරු කිරීම බලාපොරොත්තු වෙනවා. ප්‍රධානත්වයේ බලාපොරොත්තු වෙනවා. එමගින් ඒ පුද්ගලයා මුළු මනින්ම පිරිහෙනවා. තමා තුළ විද්‍යමාන නොවන නැති දේවල් වෙනුවෙන් ලබන බුහුමන් දින කීයකටද වළංගු වෙන්නේ. සාමාන්‍ය ලෝකයේ ගත්තත් ආධ්‍යාත්මික ජීවිතය තුළ ගත්තත් නැති ගුණයට ලැබෙන ගෞරවය පවතින්නේ දින කිහිපයයි. සැබෑව හෙළි වූ දාට ඔහුට නින්දා ලැබෙනවා.
ඉතින් එදා සුධම්ම භික්ෂුවට මේ විදියට තථාගතයන් වහන්සේ අමා ධර්මයේ දේශනා කළා. අසාගෙන හිටපු බොහෝ දෙනා මාර්ගඵලලාභීව සුවපත් වුණා. හැබැයි සුධම්ම භික්ෂුව මගඵල ලැබුවේ නෑ. හේතුව තමයි ආර්ය ශ්‍රාවකයෙකුට අපහාසයක් කරලා තියෙනවා. ගිහි වේවා පැවිදි වේවා ආර්ය ශ්‍රාවකයෙකුට අපහාසයක් කළොත් සමාව ගන්නකම් මගඵල නිවනින් සැනසෙන්නේ නම් නෑ. ඉතින් මේ සුධම්ම භික්ෂුව බුදුරජාණන් වහන්සේගේ ඒ අමා බණපදේ ශ්‍රවණය කරලා සිරිපා වන්දනා කරලා ප්‍රදක්ෂිනා කරලා තමන්ට ලබා දුන් භික්ෂුවත් සමග නැවත වතාවක් 30 යොදුන් මග ගෙවාගෙන මධ්‍යකාසණ්ඩ දේශයට ගමන් කරලා උපාසකතුමාගෙන් සමාව ලබා ගත්තා. උපාසකතුමා ඒ මොහොතේදී ගමාමහම් භන්තේ සතේ මහියන් දෝසෝවත්හි ගමතමේ ස්වාමීනි මා ඔබට සමාව ලබා දෙනවා. මගෙත් වැරද්දක් තියෙනවා නම් මටත් සමාව ලබා දෙන්න කියලා සමාව අයද සිටියා. ඒ මොහොතේ ආර්ය උපවාදය සංසිඳුණා. එහෙම නැත්නම් ඒ ආර්ය උපවාදය සමා කරගත්තා. ඒ ස්වාමින් වහන්සේ සංවේගයටපත් වෙලා ඒ මොහොතේ පටන් ගැඹුරින් භාවනාවේදීලා නොබෝ කලකින් සිව් පිළිසිඹියා ලාභී මහා රහතන් වහන්සේ නමක් වුණා. බුදුරජාණන් වහන්සේ වැඩ හිටපු නිසා ඒ ස්වාමින් වහන්සේ බේරුණා. එහෙම නැත්නම් ඒ ජීවිතයෙන් පස්සේ ඒ ආර්ය උපවාදයෙන් අපාගාමී වෙන්නත් ඉඩ තිබුණා. ඉතින් ඒ චිත්ත ගෘහපතිතුමාගේ ජීවිතය හරි ආශ්චර්යමත්. උපාසකතුමා හිතනවා මයා සත්තාරං අදිස්වාව සෝතාපට්ටි ඵලම් පත්තං. මම සෝවාන් වුණේ බුදුරජාණන් වහන්සේ දැකලා නෙමෙයි. මම අනාගාමී වුණෙත් බුදුරජාණන් වහන්සේ දැකලා නෙමෙයි. සත්තාරම් මේ දට්ඨුම් වට්ටති. බුදුරජාණන් වහන්සේ බලන්න මම යන්න ඕන. බලන්න ආර්ය ශ්‍රාවකයෙකුගේ හැසිරීම සෝවාන් මාර්ගයෙන් සකදාගාමි අනාගාමි මාර්ගයෙන් කෙලස් ප්‍රහාණය කරලා පිරිසිදු හිතක් ඇතිව හරියට විරාගී සුවඳ වහනය වන පිපිච්ච පියුමක් වගේ චිත්ත ගෘහපතිතුමාගේ විචිත්‍ර හදවත බුදුරජාණන් වහන්සේගේ සිරිපා බියස පූජා කරන්නයි දැන් ඒ උපාසකතුමා සෝදානම් වෙන්නේ. බොහෝ දෙනාට දැනුම් දුන්නා. මම මධ්‍යකාසණ්ඩ දේශේ පටන් සවැත් නුවර දක්වා යොදුන් 30ක් පමණ දීර්ඝ මාර්ගයේ ගෙවාගෙන බුදු සිරිපා වඳින්න යනවා. කැමැති සියලු දෙනා මා සමග එන්න. මම ඒ හැම දෙනාටම ආහාර පාන අපෝපස්ථාන කරනවා. මේ විදිහට ප්‍රකාශ කරලා මුළු ගමනටම අවශ්‍ය කරන සියලු බඩු මුට්ටු ආහාර පාන කරත්ත 500ක පුරවගත්තා. ඒ වගේම බුදුරජාණන් වහන්සේ ඇතුළු මහා සංඝරත්නයට දන්පැන් පිණිස උවමනා කරන සියලු දේ පුරවාගෙන ඒ ප්‍රදේශයේ හිටපු භික්ෂූන් වහන්සේලාට භික්ෂුණීන් වහන්සේලාට දැනුම් දුන්නා. 500ක් භික්ෂූන් වහන්සේලාද 500ක් භික්ෂුණීන් වහන්සේලාද ඒ වගේම 500ක් උපාසකවරු උපාසිකාව 500ක් චිත්ත ගෘහපතිතුමාගේ පිරිසත් සමග 3000ක ජනගඟක් හරියට පෙරහැරක් වගේ ආර්ය ශ්‍රාවකවරු පිරිවරාගෙන මධ්‍යකාසණ්ඩ දේශයෙන් පිටත් වුණා. මේ 30 යොදුන් මාර්ගයේ පුරාවටම කිසිම ස්වාමින් වහන්සේ කෙනෙකුට කිසිම ගිහි කෙනෙකුට කිසි දෙයකින් අඩු වුණේ නැහැ. ඒ චිත්ත ගෘහපතිතුමාගේ මහා පුණ්‍ය බලය නිසා යොදුනින් යොදුන දෙවිවරු කඳවුරු බැඳගෙන දිව්‍යමය වූ ආහාර පාන වලින් සියලු දෙනාට උපස්ථාන කරනවා. සැබවින්ම පිනේ බලය පුදුම සහගතයි. දෙවිවරු උපස්ථාන කරනවා. දවසකට යොදුනයි ගමන් කරන්නේ. මේ විදියට මාසයක් ගමන් කරලා මාසයකින් පස්සේ සැබැත් නුවරට පැමිණුණා. හැබැයි චිත්ත ගෘහපතිතුමා අරන් ගිය කිසිම බඩු මුට්ටුවක් අඩු වුණේ නැහැ. කරත්ත 500 එහෙම්මම පිරීලා තියෙනවා. දෙවිවරු ඒ වගේම මග දෙපස හිටපු ගම්වාසීන් නගරවාසීන් මේ මහා ජනගංගාවට හැම පහසුකමක්ම ලබා දුන්නා. දෙවිවරු උපස්ථාන කළා. පින් ඇති අයගේ පින යන යන තැන ඵල දෙනවා. ඉතින් ආනන්ද මහා ස්වාමින් වහන්සේ එදා දවසේ බුදුරජාණන් වහන්සේට උපස්ථාන කරමින් වැඩ ඉන්නවා. භාග්‍යවතුන් වහන්සේ ආනන්ද ස්වාමින් වහන්සේ අමතා වදාරනවා. ආනන්ද අජ්ජ වඩ්ඩමාන කච්ඡායාය
චිත්තෝ ගහපති පංචහි උපාසක සතේහි පරිවුතෝ ආගන්ත්වා මං වන්දිස්සති. ආනන්ද අද හවස් කාලේ චිත්ත ගෘහපතිතුමා 500ක් උපාසකවරුන් සමග ඇවිල්ලා මා අභියස දනින් වැටෙනවා. ආනන්ද ස්වාමීන් වහන්සේ අහනවා, ස්වාමීනී, ඒ ගෘහපතිතුමා භාග්‍යවතුන් වහන්සේගේ සිරිපා අභියස දනින් වැටි වන්දනා කරනකොට කිංචි පාටිහාරියම් භවිස්සති, කිසියම් ප්‍රාතිහාරයක් සිද්ධ වෙනවද? භවිස්සති ආනන්ද. ආනන්ද, මහා ප්‍රාතිහාරයක් සිද්ධ වෙනවා. කිම් භන්තේ, ස්වාමීනි කොහොම ප්‍රාතිහාරයක්ද? තස්ස ආගන්ත්වා මං වන්දන කාලේ. ආනන්ද, චිත්ත ගෘහපතිතුමා ඇවිල්ලා මාගේ සිරිපා අභියස දනින් වැටෙනකොට රාජමානේන අට්ඨ කරේස මත්තේ පදේසේ ජන්නුක මත්තේන ඕධිනා පංච වන්නානං දිබ්බ පුප්පානං ඝනවස්සං වස්සිස්සති කියලා වදාලා. ආනන්ද, ගෘහපතිතුමා මාගේ පාමුල වැඳ වැටෙන වෙලාවේ රාජමානයෙන් අට කරීසයක ප්‍රමාණයක් ප්‍රදේශය හරියට දනක් වැහෙනකං දනක් පමණ පංච වර්ණමය වූ දිව්‍යමය මල් වරුසාවකින් පිරී යනවා කියලා වදාලා. බුදුරජාණන් වහන්සේ වදාළ මේ කතාව මුළු සැවැත් නුවරම ප්‍රසිද්ධ වුණා. විශාල පිරිසක් මේ මහා පෙළහර බලන්න සූදානමින් ඉන්නේ. එවම් මහා පුඤ්ඤෝ කිරචිත්තෝ නාම ගහපති ආගන්ත්වා අජ්ජ සත්තාරං වන්දිස්සති. මහා පින් බලයක් ඇති චිත්ත ගෘහපතිතුමා අද බුදුරජාණන් වහන්සේ වන්දනා කරන්න එනවා. දිව්‍යමය වූ මල් වරුසාවක් දනක් පමණ මුළු සැවැත් නුවර වැසී යනකං වැටෙනවා. දෙව්රම් විහාරේ පිරී යනකං වැටෙනවා. අපිත් යන්නට ඕන ඒ මහා පින්වතාගේ ප්‍රාතිහාර්ය බලන්න. විශාල ජනගඟක් දෙව්රම් විහාරයට එකතු වෙලා චිත්ත ගෘහපතිතුමා දෙව්රම් විහාරයේ සමීපයට ආවා. පළමු කොට ගෘහපතිතුමා සමග වැඩම කරපු 500ක් භික්ෂූන් වහන්සේලා බුදු සිරිපා වන්දනා කළා. අනතුරුව චිත්ත ගෘහපතිතුමා ප්‍රකාශ කරනවා, අම්මා තුම්හේ පච්ඡතෝ ආගත්‍යත, මෑණිවරුනි නුඹලා පසුව එන්න කියලා උපාසිකාවරුන් අතර කරලා 500ක් උපාසකවරුන් සමග බුදු සිරිපා අභියසට ගමන් කරනවා. ඒ පෙළහර බලන්න නොපැමිණි කෙනෙක් නැති තරම්. ඊතෝවා එත්තෝවා නහොන්ති හිතාවා නිසින්නාවා. හිටගෙන හිටපු අය, වාඩි වෙලා හිටපු අය මෙපමණයි කියන්න බෑ. බුද්ධ වීතියා ද්වීසු පස්සේසු නිච්චලාව තිට්ඨන්ති. බුදුරජාණන් වහන්සේ ඈතින් රන් කඳක් වගේ වැඩ ඉන්නවා. හාත්පස උපාසක උපාසිකාවෝ සිව්වනක් පිරිස සාදුකාර දෙනවා. චිත්ත ගෘහපතිතුමා ඒ මහත් වූ බුද්ධ වීතියට පැමිණිලා මාර්ගඵලලාභී ආර්ය ශ්‍රාවකයෙක් ලෙස ඕලෝකිතට්ඨානං කම්පි, බලන දිසාව කම්පා වුණා. ඒසෝ කිරචිත්තෝ ගහපති, මේ එන්නේ චිත්ත ගෘහපතිතුමා කියලා මහා ජනතාව චිත්ත ගෘහපතිතුමා දෙස බැලුවා. ඒ ගෘහපතිතුමා රන් රැස් විහිදෙන සද්වර්ණ බුද්ධ රශ්මි මාලා විහිදෙන බුදුරජාණන් වහන්සේගේ සමීපයට ලං වුණා. චම්බන්නානං බුද්ධ රශ්මීනං අන්තෝ පවිසිත්වා, ඒ බුදුරැස් අතරට පිවිසිලා ද්වීසු ගොප්පකේසු සත්තුපාදේ ගහිත්වා වන්දි. බුදුරජාණන් වහන්සේගේ සිරිපාදය දන මඩලු දෙකින් යට සම්බාහනය කරමින් සිප ගනිමින් වන්දනා කළා. තං කනඤ්ඤේව, ඒ මොහොතේම වුත්තප්පකාරම් පුප්පවස්සං, බුදු සිරින් මුව මඩලින් වදාළ ආකාරයෙන්ම මහා මල් වරුසාවක් වැටුණා. සාදුකාර බැලූ අත නැංවෙනවා. ඒක නින්නාද වුණා සාදුකාරයකින්. පින්වතුන්ගේ පින් බලය බලන්න හරි පුදුමයි. පුරා මාසයක් දෙව්රම් විහාරයේ සමීපයේ කඳවුරු බඳිමින් මේ චිත්ත ගෘහපතිතුමා බුදුරජාණන් වහන්සේ ඇතුළු මහා රහතන් වහන්සේලාට දන් දුන්නා. තමා සමග පැමිණි සියලු දෙනාට ආහාර පාන ලබා දුන්නා. එක දවසක්වත් තමන් ගෙනාපු කිසි දෙයක් වියදම් කරන්නට උවමනා වුණේ නෑ. දේව මනුස්සේහි ආභත පන්නාකාරේ නේව දානං අදාසි. දෙවි මිනිසුන් චිත්ත ගෘහපතිතුමාට තෑගි භෝග පිණිසගෙන පුද පඬුරු පුද පිරිකර වලින්මයි මාසයක් පුරාවට බුදු පාමුක් මහා සංඝනට දන් පැන් පූජා කළේ. තමන්ගේ පිරිසට ආහාර පාන ලබා දුන්නේ. මාසයක් ගත වුණාට පස්සේ චිත්ත ගෘහපතිතුමා බුදුරජාණන් වහන්සේට වන්දනා කරලා, භන්තේ අහං තුම්හා කන්දානං දස්සාමීති ආගච්ඡන්තෝ,
මාසං අන්තරා මග්ගේ අහෝසින් ස්වාමීනි මම භාග්‍යවතුන් වහන්සේට දන් පූජා කරන්නට හිතාගෙන මේ සැවැත් නුවර දෙව්රම් විහාරයට පැමිණෙමින් දෙව්රම් වනාරණි මාසයක් ගත කළා. මයා ආභතම් පන්නාකාරං කිංචි ගහේතුන් ලබාමි. මම රැගෙන ආපු හාල් පොල් ආදී මේ කිසිම දෙයක් වියදම් වෙලා නෑ ස්වාමීනි. හැම දෙයක්ම ඉතුරු වෙලා කරත්ත 500ක් පිරීලා තියෙනවා. ස්වාමීනි මම තව අවුරුද්දක් මෙහි හිටියත් මට මගේ බඩු මුට්ටු වලින් දන් දෙන්න වෙන්නේ නෑ. නේව මම දෙය ධම්මං ධාතුන් ලබිස්සාමි. මට මගේ දේ වියදම් කළ දානයක් දෙන්න වෙන්නේ නෑ. ස්වාමීනි මම මේ සියලු බඩු මුට්ටු දෙව්රම් විහාරේ බුදුපාමුක් මහා සංඝනට පූජා කරන්න කැමතියි. ස්වාමීනි පටිසාමනට්ඨානම් මේ ආරෝචාපේත. අනේ ස්වාමීනි මට කරත්ත 500ක් පිරෙන්න ගෙනාපු මේ බඩු මුට්ටු තැන්පත් කරන්න සුදුසු තැනක් අනුදැන වදාරන සේක්වා. භාග්‍යවතුන් වහන්සේ ආනන්ද ස්වාමීන් වහන්සේ අමතා වදාලා ආනන්ද උපාසකස්ස ඒකං පදේසං තුච්ඡං කාරෙත්වා දේහි. ආනන්ද මේ උපාසකතුමාට සුදුසු තැනක් හිස් කරලා ලබා දෙන්න. ආනන්ද ස්වාමීන් වහන්සේ ඒ මොහොතේ සුදුසු තැනක් පෙන්වුවා. චිත්තගෘහපතිතුමා ඒ සියලු බඩු එහි තැන්පත් කරලා නැවත හිස් කරත් ඇතිව යන්නට පිටත් වුණා. බුදු සිරිපා වන්දනා කරලා පිටත් වුණාට පස්සේ දෙවිවරු මිනිස්සු හිතනවා අයිය තයා තුච්ඡ සකටෙහි ගමන කම්මන්නත්ති. ආර්යයන් වහන්සේ ඔබ වහන්සේට හිස් කරත් වලින් යන්න අපි දෙන්නේ නෑ. සත්තෙහි රතනෙහි සකටානි පූරයින්සු. සත්‍රුවන් වලින් කරත්ත 500ම පිරෙව්වා. කවුද පිරෙව්වේ? දෙවිවරු මිනිස්සු. ඉතින් චිත්තගෘහපතිතුමා හිස් අතින් නෙමෙයි ආවේ, හිස් අතින් නෙමෙයි ගියේ. ආර්ය ශ්‍රාවකයන්ගේ පින් බලය මේ සියල්ල දුටු ආනන්ද මහා ස්වාමින් වහන්සේ බුදු සිරිපා වන්දනා කරලා අහනවා බන්තේ ස්වාමීනි තුම්හාකං සන්තිකං ආගච්ඡන්තෝපි මාසේනාගතෝ. භාග්‍යවතුන් වහන්සේ ළඟට චිත්තගෘහපතිතුමා පැමිණෙද්දි මාසයක් ගත වුණා. මේ වනාරණේ මාසයක් ඔහු හිටියා. මෙච්චර කාලයක් දෙවි මිනිසුන් ගෙනෙන ලද පුද පඬුරු වලින්මයි මහා දානයක් දුන්නේ. දැන්නේ ගෘහපතිතුමා පිටත් වෙලා යද්දිත් දෙවි මිනිසුන් ඒ සෑම කරත්තයක්ම සත්‍රුවන් වලින් පිරෙව්වා ස්වාමීනි. කිම්පන බන්තේ ස්වාමීනි මේ ආශ්චර්ය කුමක්ද? ස්වාමීනි මේ පින් බලය කුමක්ද? ස්වාමීනි මට අනුකම්පාවෙන් දේශනා කරන්න. ආන්නේ වෙලාවේ බුදුරජාණන් වහන්සේ අෂ්ටාංග සමන්නාගත බ්‍රහ්මස්වර මිහිරෙන් සද්ධෝ සීලේන සම්පන්නෝ යසෝ භෝග සමප්පිතෝ යං යං පදේසං භජති තත්ථ තත්ථේව පූජිතෝ. එහෙම වදාලා ශ්‍රද්ධාවන්තයා සීලවන්තයා යසසින් භෝගයෙන් පිරීගිය කෙනා යන යන දිසාවේ පූජා ලැබෙනවා, සත්කාර ලැබෙනවා. අසා සිටි ආනන්ද ස්වාමින් වහන්සේ ස්වාමීනි මේ චිත්ත ගෘහපතිතුමා මේ තරම් පින්බලයක් හිමි කරගන්නට පෙර සංසාර ගමනේ සිදු කරපු පින්කම කුමක්දයි මට වදාරන්න ආරාධනා කළා. ආනන්ද අයම් පදුමුත්තරස්ස භගවතෝ පාදමූලේ කතාභීනීහාරෝ. ආනන්ද මේ චිත්ත ගෘහපතිතුමා පදුමුත්තර බුදුරජාණන් වහන්සේගේ කාලේ හංසවතී නගරයේ පෝසත් පහුලක ඉපදිලා පදුමුත්තර බුදුරජාණන් වහන්සේගෙන් අමා ධර්මයේ ශ්‍රවණය කරන්නට ගමන් කළා. එහිදී ඔහුට දැක ගන්නට ලැබුණා පදුමුත්තර බුදුරජාණන් වහන්සේ විසින් එක්තරා උපාසක තුමෙකුට ධර්ම කථික උපාසකයන් අතර අග්‍රයි කියලා තනතුරක් ලබා දෙනවා. එදා ඒ චිත්ත ගෘහපතිතුමාට ඒ තනතුර ලබා දෙනවා දැකලා අසීමිත සතුටක් ඇති වෙලා මමත් ඒ තනතුර ලබන්නට ඕන අනාගතේ බුදු සසුනක කියලා ප්‍රාර්ථනාවක් තබා බොහෝ පින් රැස් කළා. කල්ප ලක්ෂයකට එහා පැත්තේ තමයි ඒ ප්‍රාර්ථනාව තැබුවේ. බලන්න කල්ප ලක්ෂයකින් මෙහා පැත්තේ ඒ පැතුම මල් ඵල ගැන්නුණා. සතුටින් සැනසුණා. දහම් අවබෝධයෙන් සුවපත් වුණා. සංසාර ගමනින් අතමිදෙන පින පෑදුනේ එදා ඈත සසර ගමනේ. පදුමුත්තර බුදුරජාණන් වහන්සේගේ සිරිපා අභියස තැබූ ප්‍රාර්ථනා බල මහිමයෙන් එනිසා අපි
මේ උත්තම බුද්ධ ශාසනය තුල කරන සෑම පිනකින්ම කවදා හෝ දවසක සැනසීම මතු වෙනවා. මේ අසන සෑම බණපදයකින්ම කවදා හෝ දවසක අමාසුවය වෙතලං වෙනවා. අදහාගෙන විශ්වාසයෙන් නිවීගිය සිතකින් ජීවත්වීමයි වැදගත් වන්නේ. මෙලෙසින් පිම්පිරු ඒ උපාසකතුමා කාශ්‍යප බුදුරජාණන් වහන්සේගේ කාලේ එක්තරා පවුලක ඉපදිලා වැඩිවියට පත් වුණාට පස්සේ කැලේට ගිහිල්ලා දඩයම් කරගෙන තමයි ජීවත් වෙන්නේ. දවසක්දා වරුසා දවසක දඩේම පිණිස වනගත වුණාම මෙතුමාට දැකගන්න ලැබෙනවා හිසේ පටන් පන්සුකුල චීවරයක් පොරවාගෙන එක්තරා ස්වාමීන් වහන්සේ නමක් භාවනාවේ යෙදී ඉන්නවා. දකින්නකොටම පෙර ප්‍රාර්ථනා බලයෙන් සිත පැහැදුනා. මේ ආර්යයන් වහන්සේට මම දන් වේලක් පූජා කරන්නට ඕන. වේගයෙන් දුවගෙන ආවා ගෙදරට ඇවිල්ලා මිහිරි ලෙස සකස් කරන ලද දාණය බත් මුලක් ලෙස පිළියෙල කරගෙන ඉන්න මොහොතේදී තවත් පිණ්ඩපාතේ වැඩිය ස්වාමින් වහන්සේලා දෙනමක් ඒ දෙනමටත් දානය පූජා කරලා ඉන් අනතුරුව අර දන් මුල අරගෙන වනයේට ගමන් කරමින් අසීමිත සද්ධාවෙන් යුතුව වනමල් නෙලලා මේ දන් මුල ඒ වනමල් අතර තැන්පත් කරලා මයිහම් භන්තේ සංඝහං කරෝත අනේ ස්වාමීනි මට පිහිට වෙන්න මාගේ මේ දානය පිළිගන්න කියලා ආරාධනා කරලා ස්වාමින් වහන්සේගේ පාත්‍රය මේ මිහිරි දාණයෙන් ප්‍රණීත දාණයෙන් පුරවා ලබා දුන්නා. ඉන් අනතුරුව ඒ සිරිපා වන්දනා කරලා යථායන් රසපිණ්ඩ පාතේන සද්ධින් පුප්ප පූජා චිත්තං පරිතෝසේති. මම මේ ප්‍රණීත පිණ්ඩපාතය සුපිපිසුවඳ වනමලින් සරසා මේ ස්වාමින් වහන්සේට පූජා කළා. මේ පින් බලයෙන් නිබ්බත්තට්ඨානේ මේ පන්නාකාර සහස්සානි චේව ආගච්ඡන්තෝ පංචවන්න කුසුම වස්සංච වස්සතු කියලා ප්‍රාර්ථනාවක් කළා. මේ පින් බලයෙන් මින්මතු උපදින ජාතීන්හි මට යන දිසාවේ පුද පඳුරු ලැබේවා. එවැගේම මා උපදින දිසාවේ තබන පාබියස පංචවරණ මල් වරුසා අහසින් වැටේවා. පිවිතුරු ප්‍රාර්ථනාවක් ලැබුවේ විරාගී උතුමෙකුට දන් දීලා සඵල වුණා ඒ ප්‍රාර්ථනාව. ඒ උපාසකතුමා උපනූපන් සෑම තැනම මල් වරුසා වැටෙනවා. දිව්‍ය ලෝකේ උපන්නත් දිව්‍යමය මල් වරුසා වැටෙනවා. මනුස්ස ලෝකේ උපන්නත් උපදින දවසේ මල් වරුසා ඇදහැලෙනවා. අපේ බුදුරජාණන් වහන්සේගේ කාලේ මගධ රට මධ්‍යකාසණ්ඩ නගරයේ සිටු කුලයක තමයි මේ උපාසකතුමා ඉපදුනේ. උපන් මොහොතේදීම සකල නගරේ ජන්නු මත්තේන ඕධිනා පංචවන්න කුසුම වස්සං වස්සී. මුළු නගරේ වැහෙනකම්ම දනක් පමණ දිව මලින් ගැවසීගෙන වැසී ගත්තා. මෙය දුටු චිත්තගෘහපතිතුමාගේ අම්මයි තාත්තයි අපේ පුතා තමාගේ නම අරගෙනයි මේ ලෝකෙට පහළ වුණේ. උපන් දවසේම විසිතුරු මලින් මුළු නගරේම පිරී ගියා. විසිතුරු මලින් පිරී ගියා කියන අර්ථයෙන් චිත්ත කුමාරෝ කියලා නම තැබුවා. චිත්ත කියන වචනේ තේරුම තමයි විසිතුරු කියන එක. මේ විසිතුරු මලින් සුපිපි මලින් සුවඳ මලින් නගරය පුරවාලමින් උපන් කුමරු චිත්ත කුමරු පසු කාලේ අනාගාමි මහා ආර්ය ශ්‍රාවකෙක් බවට පත් වුණා. මේ කතාව ආනන්ද ස්වාමින් වහන්සේට කියා දුන්න බුදුරජාණන් වහන්සේ. ආනන්ද ස්වාමින් වහන්සේ සාධුකාර දීලා ඒ කතා පුවත මිහිරි දහම් කතාව හදවතින් දරාගෙන ලෝ සතුන්ට කියා දුන්නා. චිත්ත ගෘහපතිතුමාගේ මිහිරි කතා පුවත හරි අසිරිමත්. ඔබට මේ චිත්ත ගෘහපතිතුමාගේ අසිරිමත් ජීවිතයෙන් ගත හැකි ගත යුතු ආදර්ශයෝ අපමණයි. චිත්ත ගෘහපතිතුමාගේ ජීවිතයම ආදාසයක් කරගනිමින් ඔබේ ජීවිතය දෙස බලන්න. සද්ධෝ චිත්ත ගෘහපතිතුමා ශ්‍රද්ධාවන්තයි. සාමාන්‍ය ශ්‍රද්ධාවක් නෙමෙයි, අසීමිත ශ්‍රද්ධාවක්. සීලේන සම්පන්නෝ බ්‍රහ්මචාරී සීලයක්. අනාගාමි උපාසකවරයෙක්. යසෝ භෝග සමප්පිතෝ ධර්මානුකූලව ලැබූ කීර්ති නාමයක්. පින් බලයට ලැබූ මහා ධනයක්. මෙසේ අසිරිමත්
පින් ලකුණින් පිරී ගිය උපාසකවරයෙක් යන තැන සත්කාර ලබනවා. කුමකින්ද ඒ සත්කාරය ලබන්නේ? විද්‍යමාන වන ගුණ සමුදාය නිසා, ශ්‍රද්ධාව නිසා, සීලය නිසා, ගුණ සම්පන්න භාවය නිසා ශ්‍රද්ධාවන්තයාගේ කීර්ති නාමය සෑම කල්හි ලොව පැතිර යනවා. සිල්වතාගේ කිතු ගොස ලොව පැතිර යනවා. කාටවත් වළක්වන්න බෑ. මහා දුමාරයක් අහස් කුසට නැගිලා අහස වසා ගන්නවා වගේ, සීත සුදු වලාකුලක් අහස් කුස පැතිර යනවා වගේ සිල්වතාගේ ශ්‍රද්ධාවන්තයාගේ ගුණ මහෝගය දිගන්තේ පැතිර යනවා. හැබැයි සැබවින්ම ඇතුළත නැති ගුණයකින් පිදුම බලාපොරොත්තු වන අයට ලැබෙන සත්කාර සම්මාන తాවකාලිකයි. එනිසා මේ කරුණ හොඳින් සිහිපත් කරගන්නට මේ මොහොත ඔබට උතුම් නිමේෂයක් වේවා. මේ ඇසූ බණ කතාවෙන් ඔබ ඔබේ ජීවිතයේ ශ්‍රද්ධාවත් සීලයත් ගුණ ශක්තියක් දියුණු කරන්න. ඔබ මේ ජීවත් වන්නේ ශ්‍රද්ධා බලය අවශ්‍යම කාලයකයි. සීල බලය ගුණ බලය අවශ්‍යම කාලයකයි. ලොවක් මුහුණ දෙන බලවත් අනතුරක් ඉදිරියේ වුණත් ශ්‍රද්ධාවන්තයා අපරාජිතයි, සීලවන්තයා අපරාජිතයි. ඔහුගේ භෞතික ශරීරය මරණයෙන් කෙළවර වුණත් ඒ ගුණ ශරීරය මරන්නට සමතෙක් ලෝකයක් නෑ. මරණය නියතයි, ජීවිතය අනියතයි. අනියත ජීවිතය නියත මරණයෙන් කෙළවර වෙද්දී ඔබට මේ උතුම් දහම් සුවය සැනසීම පිණිස වෙනවා. එනිසා ඔබේ ප්‍රාණය විය යුත්තේ ඉහළ පහළ යන වායෝ ධාරාව නොවේ. ඔබේ ප්‍රාණය වන්නේ ශ්‍රද්ධාවත් සීලයත් ගුණයත් මේ උතුම් දහම් අමා පවනෙල්ලත් පමණයි. එමගින් ඔබ ජීවිතය සුවපත් වනු නොඅනුමානයි. ඇසෝ බණපදය සාන්ත සුවය කැන්දෙන මිහිරි බණපදයක් වේවා කියලා මම ආශීර්වාද කරනවා. මැයි මස 8 වන දින ජන්මදිනය සිහිපත් කරන ජසිතා ජයන්ති විජේ ගුණරත්න මහත්මිය මේ උතුම් ධර්ම දානය ලබා දෙමින් බලාපොරොත්තු වෙනවා. නිදුක් නිරෝගී සුවයත් ඒ වගේම ධර්මාවබෝධයත් මේ පින් බලයෙන් ලැබේවා කියලා. ඒ වගේම එතුමියගේ මේ පරලොවගේ දෙමාපියන්ට, සියලු ඥාතීන්ට, සුජීවත්ව සිටින නෑහිත මිතුරන්ටත් මේ උතුම් ධර්මයේ අසිරිය ලැබේවා, නැත්තම් මේ පින් අයිති වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ධර්ම ශ්‍රවණය කළ හැම දිනාටම මේ පින් බලයෙන් අමා නිවන් සුවම ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඉදං වෝ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ආකාසට්ඨා ච භුම්මට්ඨා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු සම්බුද්ධ ශාසනං. ධර්ම ශ්‍රවණානිසංස බලයෙන් දෙවියන් සහිත ලෝ සතුන් සුවපත් වෙත්වා. අභිවාදන සීලිස්ස නිච්ඡං වද්ධා පචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩන්ති ආයුවන්නෝ සුඛං බලං ආයු ආරෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේවච අතෝ නිබ්බාන සම්පatti ඉමිනාතේ සමිද්ධතු. හැම දිනකම රාත්‍රී 9:30ට හොඳයි, අපි නැවතත් සම්බන්ධ වෙනවා ඉරිදා සිඩ්නි තසපුව වැඩසටහන සමග. ඉරිදා සිඩ්නි තසපුවේදී අද ඔබ ශ්‍රවණය කළේ ගිහියන් වන අපට බෞද්ධ ධර්මයත් එක්ක තිබෙන සම්බන්ධතාවය තීව්‍ර වන ඒ සම්බන්ධතාවය කොතෙක් වටිනවද කියලා හැඟෙන උපාසක ජීවිතයක් පිළිබඳවයි. උත්තරීතර චරිතයක් පිළිබඳවයි. චිත්ත ගෘහපතිතුමාගේ ජීවිතය පිළිබඳව ඉතා වටිනා වූ දේශනාවක් අපට අද දවසේදී ඉරිදා සිඩ්නි තසපුවේ ශ්‍රවණය කරන්නට භාග්‍ය ලැබුණේ. ඉරිදා සිඩ්නි තසපුව ධර්ම සාකච්ඡාවයි අපි ආරම්භ කරන්නට සූදානම් වෙන්නේ. බෙලිහුල්ලොය සීල සමාහිත ආරණ්‍ය සේනාසන වාසී පූජනීය බලංගොඩ රාධ ස්වාමීන් වහන්සේව ඉරිදා සිඩ්නි තසපුව ධර්ම සාකච්ඡාව වෙනුවෙන් පිළිගන්නට සූදානම්. බොහොම ගෞරවයෙන් නමස්කාර පූර්වකව අපේ ශ්‍රාවක සියලු දෙනා වෙනුවෙන්. ස්වාමීන් වහන්සේ, මට හිතෙනවා අපේ බෞද්ධයන් විදිහට අපට බොහොම සමීප දේශනාවක් අද ශ්‍රවණය කළේ කියලා. දැන් උපාසක කියන නම ඇහෙනකොටම ස්වාමීන් වහන්සේ අපේ හිතේ චරිතයක් මැවෙනවා. සුදු ඇඳගත්තු, හිස බිමට පහත් කරගත්තු, ඒ වගේම බොහොම සංයමයක් තියෙන විහාරස්ථානයට සමීප එහෙම චරිතයක් තමයි අපේ හිතට නැගෙන්නේ.
ඒ අතරතුර මේ උපාසක කියන චරිතය පිළිබඳව උපාසක කියන නාමය පිළිබඳ විවිධ අර්ථකථනයනුත් සමාජයේ සිදු වෙනවා. ඒක අර අපි කියන්නේ මේ නරක පැත්තට කියවෙන අවස්ථාවක් තිබෙනවා. ඒ නිසා මට හිතෙනවා මේ ගැන ඔබ වහන්සේගේ දේශනාව අනුසාරයෙන්ම තවත් කාරණා දැනගත්තොත් හොඳයි කියලා. හොඳ අවස්ථාවක් උදා වුණා කියලා. ස්වාමීන් වහන්සේ අපට අද සාකච්ඡාව ආරම්භ කරමින් පහදා දෙන්න ස්වාමීන් වහන්සේ උපාසකයෙක් කියන්නේ කවුද? උපාසකයෙක් වන්නේ කෙසේද කියන කාරණය. මොකද මේ සිව්වණක් පිරිස අතර උපාසක උපාසිකා කියන පිරිසට බුද්ධ ශාසනයේ ලොකු ඉඩකඩක් තිබෙනවායි කියලා. ඒ උපාසක ගොන්නේ උපාසක පිරිසට අපිත් අයත්ය කියලා අපේ හැඟීමක් තිබෙනවා. හැබැයි අපි නියමාකාරයෙන් උපාසකයෙක් වෙනවද නැද්ද කියලා අපි හඳුනාගෙන නැති වෙන්න පුළුවන්. ඒ නිසා මම ඔබ වහන්සේට බොහොම ගෞරවයෙන් එය පහදා දෙන ලෙස සාකච්ඡා ආරම්භයේ ආරාධනා කරනවා. අවසරයි ස්වාමීන් වහන්සේ. අතිපූජනීය මහා සංඝරත්නයෙන් අවසරයි. පින්වත් වරුණ ඇතුළු මේ උතුම් සිද්නෙත් අසපුව ධර්ම සාකච්ඡාවට සවන් දෙන හැම දෙනාටම නිදුක් නිරෝගී සුව ලැබේවා කියලා අපි පළමු කොට ආශිර්වාද කරනවා. වරුණ බුදුරජාණන් වහන්සේගේ ශාසනය තුල පිළිවෙත් පුරන ගිහි ශ්‍රාවක සමූහයට කෙරෙන ගෞරවනීය ආමන්ත්‍රණය තමයි උපාසකතුමා උපාසිකාතුමිය කියන මේ නම් දෙකෙන් කියනු ලබන්නේ. උපාසකෝච යෝ සද්ධෝ යාච සද්ධා උපාසිකා. ගිහි ජීවිත ගත කරන අයට ලැබෙන උසස්ම ගෞරවනීයම ආමන්ත්‍රණය තමයි උපාසකතුමා කියලා කතා කරන වචනේ. ගිහි ජීවිත ගත කරන කාන්තාවකට ගෞරවනීයම ආමන්ත්‍රණය තමයි උපාසිකාතුමිය කියන ආමන්ත්‍රණය. ඒක ඇත්තටම මනුස්ස ලෝකේ මිනිසු විසින් කරනු ලබන ආමන්ත්‍රණයක් නෙමෙයි. විරාගී මහරහත් උතුමෝ බුදුපසේ බුදු මහරහත් උතුමෝ බුදුපසේ බුදු මහරහත් උතුමන්ට දම්පැන් පූජා කරන සිව්පසේ පූජා කරන උදවියට ආමන්ත්‍රණය කරන්නේ එහෙමයි වරුණ. උපාසිකේ කියලා උපාසිකාවන්ට ආමන්ත්‍රණය කරනවා. උපාසක කියලා උපාසකවරුන්ට ආමන්ත්‍රණය කරනවා. උපාසකයෙක් කියන තත්වයට ගිහි කෙනෙක් උසස් වෙනවා. ඒ උසස් වෙන්නේ කුමකින්ද? පළමු කාරණය තමයි බුද්ධං සරණං ගතෝ බුදුරජාණන් වහන්සේගේ සරණ ලබා ගත්තා. ධම්මං සරණං ගතෝ ධර්ම රත්නයේ සරණ ලබා ගත්තා. සංඝං සරණං ගතෝ සංඝ රත්නයේ සරණ ලබා ගත්තා. වරුණ එපමණකින්ම ඒ ශ්‍රාවකේ උපාසකේ උපාසිකාවක්. ඒ කියන්නේ ජීවිතයට මඟ කියන්නේ ජීවිතයට සීමා කියා දෙන්නේ ජීවිතයේ යා යුතු අරමුණු කියා දෙන්නේ ජීවිතයේ කළ යුතු ගවේෂණය කියා දෙන්නේ ජීවිතයේ අතුලාන්තයට සහනය ලබා දෙන්නේ බුදුරජාණන් වහන්සේ කියලා හදවතින්ම පිළිගන්නවා. ධර්ම රත්නයයි සංඝ රත්නයයි කියලා හදවතින්ම පිළිගන්නවා. ඒ පිළිගැනීමෙන් මෙයා උපාසකෙක් වෙන වරුණ. එහෙනම් මේ ලෝකේ උපාසකතුමා කියන චරිතයට කවුරුන් හෝ ගර්හා කරනවා නම් එයා ගර්හා කරන්නේ තිසරණයට. එයා ගර්හා කරන්නේ අපවාද කරන්නේ බුදුරජාණන් වහන්සේ. එනිසා උපාසකත්වයට පත්වීම වචනයෙන් කියවෙනවා වගේ පහසු දෙයක් නෙමෙයි වරුණ. උපාසක කෙනෙකුගේ ජීවිතේ හොඳ ශ්‍රද්ධාවක් තියෙන්න ඕන. නොසෙල්වෙන ශ්‍රද්ධාවක් ඇති කරගන්න වෑයම් කරන්නත් ඕන වරුණ. උපාසකය කියන කෙනා මේ සාමාන්‍ය කලබලකාරීව හැසිරෙන, එනේන සිතුවිලි වලට වසඟවන, දමනය නොවිච්ච සිතක් ඇති කෙනෙක් නෙමෙයි. උපාසකතුමා කියන්නේ ජීවිතේ ඕනම තත්වයකට සාන්තව දැමුණු සිතකින් මුහුණ දෙන කෙනෙක්. ජීවිතේ කොටින්ම කිව්වත් වරුණ අවබෝධ කරගත්ත කෙනෙක්. ජීවිතයේ අවස්ථාවන් හැම එකකදීම හැම දිනාටම එකම මානසික මට්ටමක් පවත්වන්න බෑනේ වරුණ ලෝකේ. සමහර කෙනෙක් බැනුම් අපවාද නින්දා ඉවසයි. හැබැයි එයාට පහර කෑමක් සිද්ධ වෙන සිද්ධ වුණොත් පෙරලා පහර දෙයි. අන්න ඒ වගේ සාමාන්‍ය ලෝකෙ මිනිස්සු එහෙමයි. ඒ අත්ංගේ ජීවිතවල ඉවසීමට, ඒ වගේම සෑම දෙයකටම සීමා පනවාගෙන තිනු ඒ අත්ව විසින්ම. හැබැයි බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකත්වයට පැමිණි උපාසකතුමා කියන චරිතය ඉවසීමට සීමා පනවාගෙන නැහැ. ජීවිතේ පරදුවට තබා හෝ ඉවසනවා ඉවසිය යුතු තැන. ඒ වගේම දානයට සීමා පනවාගෙන නැහැ. ජීවිතේ උනත් දන් දෙනවා. ඒ වගේම සීලයට සීමා පනවාගෙන නැහැ. පංචශීලයේ දිවිහිමියෙන් ආරක්ෂා කරන ලැබෙන සෑම නිමේෂයකින්ම බ්‍රහ්මචර්යාවක් ආරක්ෂා කරනවා. ඒ වගේම ජීවිතයේ එන දුක්ඛම් කටළු බාධකවලට තෙරුවන් වහන්සේලාගේ සරණ පලියක් කරගන්නේ නැහැ වරුණ. එයින් මම අදහස් කරේ වරුණ ජීවිතයට දුකක් එනකොට විපතක් එනකොට සමහර ඇත්තන්ට කියවෙනවානේ අපි මෙහෙම පින් දහම් කරනවා, මේ විදියට දහම් දෙනවා, සිලොත් රකින්නවා. ඇයි අපිටම කරදර වෙන්නේ? ඒ ප්‍රශ්නේ සැබෑ උපාසකයෙකුට මතුවෙන්න බෑ වරුණ. එහෙමයි ස්වාමීන් වහන්සේ. ඒකයි මම කිව්වේ උපාසකත්වය කියන එක බොහොම ගැඹුරු ප්‍රතිඥාවක්. එයාට ජීවිතය ගැන අවබෝධය තියෙනවා. තථාගතයන් වහන්සේ කවුද කියලා දන්නවා. තථාගතයන් වහන්සේ අපිට ලබා දෙන දායාදේ කුමක්ද කියලා දන්නවා.
බුදුරජාණන් වහන්සේ ලබා දෙන දායාදය ධර්ම දායාදයයි කියලා තේරුම් ගත්ත චරිතයක් තමයි උපාසකතුමා කියලා කියන්නේ. එනිසා උපාසකත්වය කියන්නේ වරුණ නොහැකියාව පළට කරන තෝරා ගැනීමක් නෙමෙයි මේ ජන සමාජයේ. දැන් කෙනෙකුට ඇත්තටම උපාසකතුමා කියලා ආමන්ත්‍රණය කළොත් සමහර කෙනෙක් ඒකෙන් ලැජ්ජාවට පත් වෙන අවස්ථාත් එන්න පුළුවන්. ඒ වගේම ස්වාමීන් වහන්සේ මේ සමහර අය ලැජ්ජාවට පත් කරන අර්ථයෙන් උපාසකයා කියලා පවසන අවස්ථාවක් තියෙනවා. ඒ කියන්නේ මෙහි අර්ථය නොදැන අපි මේ කරන්නේ මහා විශාල වරදක්. විශාල වරදක් වරුණ. ඒ වගේම බරපතල මේ අකුසලයක් එකතු කර ගැනීමක්. සුදු ඇඳුම් ඇඳගෙන නිහතමානීව යම් කිසි කෙනෙක් පන්සලට වනාරණට යන්නේ වරුණ කාමයන් හොයාගෙන නෙමෙයිනේ. ඒ ගමනම ශ්‍රේෂ්ඨ ගමනක්. ඒ ගමනම උදාාර ගමනක්. දකින්නකොට හිත නිවෙනවා. සුදු ඇඳුම් ඇඳගෙන හොඳට විලි වහගෙන අතපය සොලවන්නේ නැතුව කඳ සොලවන්නේ නැතිව අසංවරව හැසිරෙන්නේ නැතිව සාන්ත සුන්දර ගමනකින් යන කෙනෙක් කියන්නේ මේ මහ පොළොවට ආශිර්වාදයක්. බුදුරජාණන් වහන්සේ දේශනා කරන ශ්‍රාවකයාගේ භූමිකාව සංවර විය යුතුයි, සාන්ත විය යුතුයි, දෙමණු ඉඳුරන් ඇති විය යුතුයි. එනිසා කවුරු හරි වයසක උපාසකම්ම කෙනෙක් හරි උපාසකතුමෙක් හරි ඒ කරන පුද පෙළහරට ඒ යන ධර්මචාරිකාවට කවුරුවත් අපහාස කරන්න හොඳ නැහැ. ඔය තරුණ මදය, යොබ්බන මදය, ධන මදය, කුල මදය, මාන මදය මේව ඇති වුණාම හිතක සත්පුරුෂය අසත්පුරුෂය වැටහෙන්නේ නැහැ වරුණ. එතකොට සමහර විට තමන්ගේ අම්මා තාත්තා සුදු ඇඳුම් ඇඳගෙන පන්සලට යනවා දකිනකොට දරුවෝ ගරහනවා. වචනේ නොකියුවත් හිත ඇතුලේ. ඒව වරුණ සත්පුරුෂ ධර්මවල නොපිහිටීමත්, ජීවිතය ගැන නොදැනීමත්, සසර ගැන නොදැනීමත් තුල මතුවෙන විසම සිතුවිලි. ඒ වගේම බරපතල හානියක් Tamanට සිද්ධ වෙනවා. එනිසා දෑත ඔසවා වඳින්න ඕනි කවුරුන්නෝ කෙනෙක් සුදු අතක් දරාගෙන සීලයට පේවිලා, ගුණයට පේවිලා ජීවිතය සුමගට යොමු කරගන්න නිමේෂයට අවතීර්ණ වෙනකොට පුන් පොහොදා වේවා වෙන යම් දිනයක වේවා ලැබෙන අවසරයෙන් ජීවිතය කියන්නේ වරුණ මේ ගත කරන වකවානුව තුළ මරණ මුඛයේ වෙවුලමින් තියෙන ස්වභාවයක්නේ. එහෙමයි ස්වාමීන් වහන්සේ. කොයි වෙලාවේ කඩා වැටෙද කියන්න බෑ. වරුණ මේ කාරණේ ඉතාම වැදගත්. මෙවන් ජීවිතයක මියදෙන මොහොතක කෙනෙකුට දැන් අපි කියනවානේ සංඝ රත්නයේ දැකීම, සංගරුවන සිහිවීම, බුදු ගුණ දම් ගුණ සිහිවීම, කලපින් සිහිවීම සුගතිය උපදින හේතුවක්නේ. ඒ වගේම තමයි උපාසකවරයෙකුගේ ගුණ සිහිවීම, උපාසිකාවකගේ ගුණ සිහිවීමත් සුගතිය උපදින හේතුවක්. එනිසා බුදුරජාණන් වහන්සේගේ ශාසනයේ උපාසකතුමා උපාසිකාව කියන්නේ අභිමානවත් හොඳ පෞරුෂයක් හිමි, හොඳ හැඟීම් පාලනයකින් යුතු දුවන්නන් වාලේ දුවන පිරිසක් නෙමේ. ගලන ගඟක බොහෝ දෙනා පහළට ගසාගෙන යද්දී උපාසක උපාසිකාවරු කියන අය භික්ෂූන් වහන්සේලා තරම් නොවුනත් ගලන ගඟේ ඉහළට පීනන්න වෑයම් කරන පිරිසක්, පටිසෝතගාමී පිරිසක්. ඒ අය මිනිස් ලෝකේ සත්පුරුෂ ධර්මවල නොපිහිටපු අයගේ විවේචනයට සමච්චලයට බඳුන් වෙන්න පුළුවන්. හැබැයි සග්නේව රජතුමා වන්දනා කරනවා එයාට කියලා මතක තියාගන්න. එනිසා බරණ උපාසකත්වය කියන්නේ එහෙම දෙයක්. ගෞරවනීය ආමන්ත්‍රණයක්, ගෞරවනීය පදවියක්. හැබැයි ඔබ බලන්න ඕනි ඒ පදවිය ඔබ සැබවින්ම ලබාගෙනද ඉන්නේ. ශ්‍රද්ධාව තිබිය යුතුයි වරුණ. මේ උපාසකතුමාගේ ලක්ෂණ හැටියට කිව්වොත් ශ්‍රද්ධාව, සීලය මනාව පිහිටිය යුතුමයි. එහෙමයි ස්වාමීන් වහන්සේ. ස්වාමීන් වහන්සේ දැන් යම් කෙනෙකු තුල අර අපි ප්‍රතිරූපය අපේ හිතේ ඇඳගන්න ලක්ෂණ ටික කිව්වනේ. සුදු ඇඳගෙන හිස බිමට නමාගෙන බොහොම සාන්ත ඉරියව්වෙන් එහෙම පින් කටයුතු වලට නැඹුරු වුණු තැනත්තා උපාසකයාය කියන ආමන්ත්‍රණය අපි සිදු කරනවා. මින් පරිබාහිරව ඒ කියන ලක්ෂණ වලින් තොරව, ඒ කියන්නේ බාහිරින් අපි දකින්න මේ ලක්ෂණ වලින් තොරව උපාසකෙක් ඉන්න බැරිද ස්වාමීන් වහන්සේ? උපාසක කෙනෙකුගේ පැවැත්ම ඒ බාහිර අපි මේ අපි දකින්න මේ ලක්ෂණ වලින් තොරව ගොඩනැගෙන්න විදිහක් නැතිද? වරුණ සුදුවත කියන්නේ උපාසකත්වයේ තීරණය කරන බාහිර සාධකයක් පමණයි. හැබැයි සුදුවත ඇඳීම අවශ්‍යක කරුණක් නෙමෙයි, ඒකාන්ත කරුණක් නෙමෙයි. උපාසකතුමා සුදුවතින් ගත සරසාගන්නේ මහා සංඝරුවන බැහැ දකින්න යන මොහොතේ, බුදුරුවන දම්රුවන උපුදන්නට යන මොහොතේ. කොටින්ම කිව්වොත් තම නිවසෙන් නික්මලා මහා සංඝරුවන වෙසෙන ආරාම භූමියට යන මොහොතේ ගත සරසා ගන්න සුදුවතින්. ඒක තමයි උපාසකත්වයේ වටිනාම ලක්ෂණය. හැබැයි සාමාන්‍ය ජීවිතය තුළ සුදුවත හැම මොහොතකම දින්නේ නැණි මරුණ. අඹුඩයක් ගහගෙන කුඹුරු වැඩ ගන්න මොහොතේ අර කීප ගුණ ටික තියෙනවා. එහෙම නැත්නම් මේ ශරීරය මුළුමනින්ම දහඩියෙන් තෙත් වෙලා ධර්මානුකූලව යමක් හම්බ කරන මොහොතේ උපාසකත්වයේ මත යා පිහිටනවා. ඒ වගේම ජීවිතයට එන සෑම තැනකම මහා මගක වේවා,
තම නිවසේ වේවා රාජ සභාවක වේවා ආයතනයක වේවා කොතනක ජීවත් වුණත් උපාසකත්වයට හිමි භූමිකාව තුළ ගත කරන්නේ සැබෑ උපාසකයා. ඉතින් එනිසා සුදුවත ඒකාන්ත සාධකයක් නෙමෙයි, නමුත් සුදුවතින් සංකේතවත් කරනවා. ගිහි ඕදාත වසනෝ, ගිහි ජීවිතයේ ඉන්නවා සුදුවත් ඇඳගත්ත පිරිසක්. ඒ කාලෙත් හිටියා බුදුරජාණන් වහන්සේගේ කාලේ. නිතරම සුදුවත් ඇඳ ආර්ය ශ්‍රාවක භාවයට පත්වෙච්ච ගිහි උපාසක උපාසිකාවරු එහෙමයි ජීවත් වුණේ. සුදුවතින් සංකේතවත් කළා හදවතේ පාරිශුද්ධිය. මම බුදුරජාණන් වහන්සේ සරණ ගිහිල්ලා ඉන්න කෙනෙක්, මම බ්‍රහ්මචාරී සීලයක් සමාදන් වෙච්ච කෙනෙක්. එනිසා මා ඇසුරු කරද්දී ඔබත් ප්‍රවේශම්වන්න, ඔබ ඇසුරු කරද්දී මාත් ප්‍රවේශම් වෙනවා. ආන්නේ පණිවිඩය සුදුවතින් දුන්නේ. එහෙම නැත්නම් අරුණ ඇතුලේ තියෙන කුණු වසා ගන්න, බාහිර දවටා ගන්න වස්ත්‍රයක් නෙමෙයි සුදුවත කියන්නේ. එනිසා ඒක වැරදි විදිහට කෙනෙක් භාවිත කරනවා නම් ඒකත් බරපතල වැරද්දක්. උපාසකත්වයට උපාසිකා භූමියට හිමි නිල වස්ත්‍රය තමයි සුදු ඇඳුම. එයත් අවභාවිතයට ගත්තොත් අර කසාවතක් අවභාවිතයට ගත්තා වගේ වෙන්න බැරි නෑ. ස්වාමීන් වහන්සේ අපිට අහන්න ලැබෙනවා ධර්මයේ නාගසේන මහරහතන් වහන්සේ අර මිලිඳු රජතුමාට සිහිපත් කරපු උපාසක ගුණයන් පිළිබඳව. මා ඔබ වහන්සේගෙන් ඒ වෙතට යොමු වෙන්නට කැමැති. උපාසක ගුණ 10ක් පිළිබඳෙහි සඳහන් වෙනවා. ඒක පටන් ගන්න ස්ථානයේම නැත්නම් ආරම්භක ස්ථානයේම තිබෙනවා සංගේන සමාන සුඛ දුක්ඛේ ධම්මාදිපතේන විහෙරති කියලා. මේ කාරණා තුල ඒ කියන්නේ අපට පැහැදිලි කර දීමක් සිදු වෙනවා නම් තවත් හොඳයි ස්වාමීන් වහන්සේ. මට හිතෙනවා ඒ තුල අපි නොදැනුවත් කාරණා තිබෙනවා සහ අපි වැරදි ලෙස අර්ථ ගන්වාගෙන තිබෙන කාරණා තිබෙනවා. ඒ නිසා අපි එකින් එක කාරණා හොය පිළිබඳ විමසා ඔබ වහන්සේගෙන් දැනගන්නට කැමතියි. පින්වත් වරුණ, දසීමේ මහරජ උපාසකස් උපාසක ගුණ දේශනා කරන නාගසේන මහරහතන් වහන්සේ මිලිඳු රජතුමාට උපාසකවරයෙකුගේ තිබිය යුතු වටිනා ගුණ 10ක්. ගුණ 10ක් පමණක් නෙමෙයි වරුණ, ඊට වඩා ගුණ තියෙනවා. උපාසකවරයෙකුගේ ඇති ගුණ කෝටි ගණනක් කිව නොහැකි. සංක්ෂේපයෙන් කියනවා නම් ගුණ 10ක් තෝරා දෙනවා. එකක් තමයි අර වරුණ කිව්වා වගේ සංඝේන සමාන සුඛ දුක්ඛි, සංඝයාත් එක්ක සමාන සැප දුක් ඇත්තේ වේ. දැන් සාමාන්‍යයෙන් ගිහි ගෙදරක ජීවත් වෙනකොට අම්මා තාත්තා දරු පිරිස සැප දුක සමසේ දරාගෙන ජීවත් වෙනවා කියලානේ කියන්නේ. අම්මට දුකක් ආවොත් තාත්තටත් දරු පිරිසටත් ඒක දුකක් හැටියට වුන් සලකනවා. අම්මා දුක් වෙද්දී තාත්තා හෝ දරු පිරිස hina වෙන්නේ නැහැ. ඒ දුකෙන් යාව ගලවා ගන්න, අම්මව ගලවා ගන්න කොහොමද කියලා බලනවා. ඒ තාත්තට දුකක් ආවත් එමය, දරුවන්ට දුකක් ආවත් එමය, පවුලේ හැමදෙනාම ඒක සමසේ දරා ගන්න. සතුටක් ආවත් එමය, සැපයක් ආවත් එමය. ආන්නේ ඒ ලක්ෂණේ තිබිය යුතුයි උපාසකවරුන්ගේ උපාසිකාවන්ගේ සංඝ රත්නයේ සමග. ස්වාමින් වහන්සේලාගේ සැපය තමන්ගේ සැපයක් කොට සලකන්න ඕන. ස්වාමින් වහන්සේලාගේ දුක තමන්ගේ දුකක් කොට සලකන්න ඕන. ස්වාමින් වහන්සේලාගේ සැපය කියන්නේ කුමක්ද කියලා හඳුනා ගන්නත් ඕන වරුණ. සාමාන්‍යයෙන් ජීවත් වෙද්දී ස්වාමින් වහන්සේලාට චීවර, පිණ්ඩපාත, සේනාසන, ගිලම්පස කියන සිව්පසය වැඩි වෙහෙසකින් තොරව ධර්මානුකූල උපයාස අපයාගෙන ජීවත් වෙන ලැබෙන එක පැවිදි ජීවිතයක් ගත කරද්දී ඊටාම වටිනා පහසුවක් වරුණ. පිණ්ඩපාතයෙන් ක්ලමතනයටපත් වෙනවා නම්, වෙහෙසටපත් වෙනවා නම් ඒ පැවිදි ජීවිතය ගත කරගෙන යද්දී ඒක පලිබෝධයක් වෙන්න පුළුවන්. ඒ නිසා පහසුවෙන් සිව්පසය ලැබෙනකොට ආන්න ගිහියත් සතුට වෙන්න ඕනේ, උපාසකවරු සතුට වෙන්න ඕනේ. ස්වාමීන් වහන්සේලාට දැන් හොඳට දානි ලැබෙනවා, සේනාසනයක් මනාව තියෙනවා, සිවුරු පිරිකරත් ලැබෙනවා, බෙහෙත් ඒත් ටිකක් ලැබෙනවා. අනේ සාදු සාදු ස්වාමීන් වහන්සේලා මනාව ගුණ පුරත්වා අන්න සතුට වෙනවා. මේ කාරණේ වරුණ මේ ජන සමාජයේ බොහෝ දෙනා වරදවා තේරුම් අරගෙන තියෙන්නේ. ගිහියත්තු කල්පනා කරනවා ස්වාමීන් වහන්සේලා අල්පේච්ඡ විය යුතුයි. හැබැයි ඔවුන් දන්නේ නැහැ අල්පේච්ඡ භාවය කියන්නේ කුමක්ද කියලා. ඔවුන්ම තෝරගත්ත කරුණු ටිකක් තියෙනවා. අල්පේච්ඡ භාවය කියන්නේ මේමයි, කළු සිවුරක් පොරවගෙන බිම බලාගෙන ඊළඟට කටුමැටි ගහපු කුටියකට වෙලා ඉන්නට ඕන. හැමදෙනා ගැනම නෙමෙයි කියන්නේ. මේ අපිටත් දැනෙන සමහර කරුණු. සමහර කෙනෙක් හිතනවා දැන් ගිහියත් එක්ක ශ්‍රද්ධාවෙන් කුටි සේනාසනයක් හදලා, ඒ වගේම ඒ කුටි සේනාසනේ නොතෙමෙන විදියට පිළිවෙලකට සක්මන් මළුවක් ඇතිව දර්ශනීය ආකාරයෙන් පූජා කරොත් ආන්න වික්ෂුන් වහන්සේලා සංකර වෙලා අන්න ප්‍රත්‍යයට හසු වෙලා එහෙම හිතනවා වරුණ. එතන පැහැදිලි උපාසකත්වයක් නැති බව වුන් තේරුම් ගන්නට ඕනේ. ඇයි ඒ? මහා සංඝරත්නයට පූජා කළාට පස්සේ මහා සංඝරත්නයේ ප්‍රත්‍යවේක්ෂා බුද්ධියෙන් ඒ දේ පරිහරණය කරනවා වරුණ. මේ සේනාසනේ සීතලෙන් උෂ්ණයෙන් බේරීමටත්, මැසි මදුරු පීඩාවන්ගෙන් බේරීමටත් පමණයි. ඒ ස්වාමීන් වහන්සේ කටයුත්ත. ඔව්. වරුණ බොහෝ ස්වාමීන් වහන්සේලා එහෙම සේනාසන පූජා කරාම සමහර වෙලාවට ගිහියත්තු උප්පරිම මට්ටමේ ශ්‍රද්ධාවන්තයි උප්පරිම මට්ටමකින් පූජා කරනවා. හැම පහසුකමක් මැතිව. සමහර විට එක කුටියක් සාමාන්‍ය මිනිස්සෙකුගේ මුළු නිවසට ඉඩමට වඩා වටින අවස්ථා තියෙනවා වරුණ. ලක්ෂ ගණන් වියදම් කළා. හැබැයි ඒවා පරිහරණය කරන ස්වාමීන් වහන්සේලා සමහර විට ඇතුලේ මෙට්ටය අයින් කරලා සිවුර විතරක් ඔලුවට තියාගෙන ඇඳට ලෑල්ලක් දාගෙන
ඒවා කියන්නේ නෑ වරුණ. එහෙම තමයි උන්වහන්සේලා පරිහරණය කරන්නේ. උන්වහන්සේලා ඒ ලැබිත සේනාසන සප්පාය තුල අතිරේක වශයෙන් වැඩි කාලයක් සමතේ විදර්ශනාවට වෙන් කරනවා. උන්වහන්සේලා දන්නවා මේවා බුදුරජාණන් වහන්සේට ලැබෙන දේවල්. අපි මේවා ආදානය කරන්න නරකයි. මේවා සංඝික පරිභෝගයෙන් පරිභෝග කළ යුතුයි. ස්වාමීන් වහන්සේලා එහෙම හිතලා ඒවා පරිභෝග කරනවා. හැබැයි ගියැත්තෝ සමහර උදවිය පෞරස් කරගන්නවා. ඒවා දිහා බලලා අනුමෝදන් වෙන්න බෑ. අවසර දැන් ඔය කාරණාව ඔබ වහන්සේ සිහිපත් කරන කාරණාව අපිටම ඇහිලා තිබෙනවා බොහෝ වෙලාවට. ගිහියෝ තමයි ස්වාමීන් වහන්සේලාව නරක කරන්නේ. ගිහියෝ තමයි මේ ස්වාමීන් වහන්සේලාගේ ගුණය නැති කරන්නේ කියලා චෝදනාවක් විදිහට නිතරම ඇහෙන කාරණාවක්. එය ඇත්තක් වෙන්න පුළුවන්ද ස්වාමීන් වහන්සේ? ඔබ වහන්සේ ඔය කියන විදිහට ස්වාමීන් වහන්සේ තුලයි මට හිතෙන විදිහට වැඩි කොටසක් තිබෙන්නේ ඒ තත්වයට යෑමද නැත්නම් ඒ මිදීමද එය ග්‍රහණය කර ගැනීමද කියන කාරණාවේදී. පින්වත් වරුණ, අපට සිව්පසේ පූජා කරන ගිහියත්තන්ට පෙරලා චෝදනාවක් එල්ල කරන එක වටිනවද? ගිහියත්ව ස්වාමීන් වහන්සේලාව නැති කරනවා කියලා. අපි තමයි අනුශාසක පක්ෂය වන්නේ. බුදුරජාණන් වහන්සේගේ ධර්මදායාදී ගිහියත්තන්ට ලබා දෙන්නේ. සංඝ රත්නයයි මේ ජන සමාජයේ පරමාදර්ශය. එනිසා අපේ හැඟීම් පාලනයට අපේ ශාස්ත්‍රඥ වහන්සේ ඉන්නවා. ධර්මයේ තියෙනවා. අපට ඇති සීමාවන් කියා දෙන්න බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්නවා. ධර්මයේ තියෙනවා. එනිසා මහා සංඝ රත්නය වන අපට ගිහියන්ට බෑ අපේ චරිත කිලුටු කරන්න. මහා සංඝ රත්නයේ වැරදි මාර්ගයක ගියොත්, ස්වාමීන් වහන්සේලා වැරදි මාර්ගයක ගියොත්, උන්වහන්සේලා එතකොට යන්නේ ධර්ම මාර්ගයෙන් අයින් වෙලා. එනිසා ගිහියැත්තෝ ස්වාමීන් වහන්සේලා නරක කරනවා කියන එක කිසිසේත්ම පිළිගන්න බෑ. සැබවින්ම භික්ෂු චරිතයක් කෙලසන්න ගිහි කෙනෙකුට බෑ. භික්ෂු චරිතයකට තියෙනවා වරුණ චතු පාරිශුද්ධ සීලයක්. මේ චතු පාරිශුද්ධ සීලේ මනාව සංවර වුණාට පස්සේ මේ සාමාන්‍ය ගිහි ජන සමාජයට නෙමෙයි, දෙවියෙකුටවත් දෙවඟනකටවත් භික්ෂුව කෙලසන්න බෑ. ඔය සමිද්ධි කියන මහ රහතන් වහන්සේ තපෝදා නදී ඉවුරේ උදේ පාන්දර 5ට විතර ගඟට බහැලා ඇඟ සෝදගෙන අදනේ පිටින් ඉන්නවා. ශරීරේ රන් කඳක් වගේ භද්‍ර යෞවනේ ඉන්නේ. ඒ ජීවිතේ බහතෝරන වයසෙන් ශාසනයට ආවා. සමීප වනලැහැබක ඉන්න වන දේවතාවියකට මේ රූපය දැකලා රාගය ඇති වුණා. ඇවිල්ලා නිමන්ත්‍රණය කළා. ඔබ වහන්සේ තාම භද්‍ර යෞවනේ, වයසට ගියාම මහානකම් කරමු. වයසට ගිහලා රකින්න භ්‍රමචර්යාව දරා ගන්න පුළුවන්. හැබැයි තරුණ කාලේ අමාරුයි. මෙහෙම කියද්දි සමිද්දි මහ රහතන් වහන්සේ හරි ලස්සන උත්තරයක් ලබා දෙනවා. මම මේ කාලික වූ ධර්මතා අතහැරලා අකාලික ශාන්තියකට යන කෙනෙක්. කාමයන් කාලිකයි, දුක් බහුලයි. ඔබට වැඩි දුර විතරතුරු ඕනි නම් බුදුරජාණන් වහන්සේගෙන් ගිහිල්ලා අහන්න කිව්වා. මේ දෙවංගන තේරුම් ගත්ත මේ වගේ රන් රුවක්සේ බබලන භද්‍ර යෞවනයේ ඉන්න කුමාරයෙක් සැබවින්ම කාමයන් ප්‍රතික්ෂේප කරන, හැබැයි ලෝකේක මහා රජවරු කාමයන්ට පොරබඳිනවා, සිටුවරු කාමයන්ට පොරබඳිනවා, මිනිස්සු කාමයන්ට පොරබඳිනවා, යාචකයාගේ පටන් මහා මැදුරවල ඉන්න අය දක්වා ඒ මට්ටමින් කාමයන්ට පොරබඳිද්දී මේ රන් කඳක්සේ බබලන ස්වාමීන් වහන්සේ කාමයන් පිළිකුල් කරන මාවන් දෙවඟනක් ඇවිල්ලා කතා කරද්දී බුදුරජාණන් වහන්සේ ළඟට ගියා. ශ්‍රී සද්ධර්මය ශ්‍රවණය කළා. මේ දෙවඟන ආර්ය ශ්‍රාවිකාවක් වුණා. අන්න කාමයන් ගැන දැකපු හැටි. ඒ නිසා බාහිර කෙනෙකුට වරුණ මහා සංඝරත්නයේ ස්වාමීන් වහන්සේලා කෙලසන්න බෑ. භික්ෂුන් වහන්සේලාට බුදුරජාණන් වහන්සේ වදාළ සීමාවේ හැසිරෙනවා නම් කවදාකවත් ජන සමාජය කෙලසෙන්නේ නැහැ. සංඝ සංස්ථාව කෙලසෙන්නේ නැහැ. වරුණ මේ කාරණේදී තව එකක් කියන්නට ඕන. වරුණ සීලාදී ගුණධර්ම වල අවස්ථා 4ක් තියෙනවා. මේක ඊටාම වැදගත් අපි හැමෝටම. අප විසින් ආරක්ෂා කරන සීලාදී ගුණධර්ම පිරිහිලා යන එකට කියනවා හාන භාගිය කියලා. ඒ වගේ මේ ගුණධර්ම යම් මට්ටමක නොපිරිහි පැවැත්වීමට කියනවා ඨිති භාගිය කියලා. ඊළඟට වරුණ ඒ ගුණධර්ම දියුණු කිරීමට කියනවා විශේෂ භාගිය කියලා. ඒ වගේ මේ ගුණධර්ම මූලික අරමුණු වන නිවන පිණිස හසුරුවා ගැනීමට කියනවා නිබ්බේධ භාගිය කියලා. භික්ෂුවත් උපාසකවරයාත් කියන දෙදෙනා තමන්ගේ සීලය විශේෂ භාගිය නිබ්බේධ භාගිය කරගත යුතුයි. වරුණ ගිය සතියේ හිටපු කෙනාම නම් අදත් ඉන්නේ. ගිය සතියේ සිත්නෙත් අසුබෝ ධර්ම සාකච්ඡාව ශ්‍රවණය කරද්දී හිටපු චරිතයට වඩා කෙලසිලා නම්, ඊට වඩා සිත ඇවිස්සිලා නම්, අඳුරු වෙලා නම් එහෙනම් හාන භාගිය යා පිරිහීමට පක්ෂ කෙනෙක්. හැබැයි ගිය සතියට වඩා අද වෙනකොට එක සිතවිල්ලක් හරි කෙලස් සිතවිල්ලක් ජය අරගෙන නම් ඉන්නේ. ආන්‍යා විශේෂ භාගිය කෙනෙක්. පැවිදි ජීවිතයටත් ඕක බලපානවා. ගිහි ජීවිතයටත් බලපානවා. එතකොට වරුණ බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවක සංඝ රත්නය විශේෂ භාගිය නිබ්බේධ භාගිය ගමනක් යන පිරිසක්. ඕන් පිරිහෙලන්න පුළුවන් ද බාහිර සමාජයට? වරුණ මෙහෙම දෙයක් තියෙනවා. ගිහියැත්තෝ සීමා නොදැනීම තුල සහ භික්ෂූන් වහන්සේලා විනය නොදැනීම තුල මෙන්න මේ දෙපිරිසම වුණොත් නම් දෙපිරිසම විනාශයි.
තේරුණාද වරුණට මම කියපු කාරණේ? එහෙමයි සවනස. මම විමසන්න හැදුවෙත් ඒ කාරණාව තමයි ඒන් පසුව අපි සීමාව කොතනද අපි රඳවා ගත යුත්තේ ගිහියන් වන අපිත් භික්ෂුන් වහන්සේලා ගිහිය නැසුරු නිසුරු කරන අවස්ථාවේදී කොයි වගේ සීමාවක් අපිට පහදා දිය යුතුද කියන කාරණය. වරුණ ගිහි සාමීච ප්‍රතිපදාව කියලා ප්‍රතිපදාවක් අනාථපිණ්ඩික සිටුතුමාට බුදුරජාණන් වහන්සේ සිරිමෝ මඩලින් දේශනා කළා. ඒ කියන්නේ ගිහියාගේ ප්‍රතිපදාව කුමක්ද? උපාසක උපාසිකාවරුන්ගේ ප්‍රතිපදාව කුමක්ද කියන එක එතනදී දේශනා කළේ. එතකොට මේ ශ්‍රාවකයා භික්ඛු සංඝං චතුහි පච්චේ, ඒ කියන්නේ භික්ෂු සංඝයාට සිව්පසේ පූජා කරනවා. චීවරයෙන්, පිණ්ඩපාතයෙන්, සේනාසනයෙන්, ගිලම්පසින් සංඝ රත්නයට සලකනවා. ආන්නේ සලකන කෙනා සාමීචි පටිපන්න වූ ප්‍රතිපදාවේ පිළිපන් ගිහි ශ්‍රාවකයා කියලා භාග්‍යතුන් වහන්සේ වදාරනවා. එතකොට තේසං දිවාච රත්තෝච සදා පුඤ්ඤම් පවණ්ඩති. ඒ උපාසක උපාසිකාවන්ට දිවාරෑ පින් වැඩෙනවා. සග්ගංච කමතිට්ඨානං කම්මං කତ୍වාන බද්දකං, සුගතියේ කැමති තැනක ගිහිලා උපදිනවා. ඒ ප්‍රතිපදාව යාගේ ජීවිතේ තිබුණා. එහෙනම් වරුණ ගිහියන්ගේ සීමාව කුමක්ද? සිව්පසයෙන් ස්වාමින් වහන්සේලාට උපස්ථාන කිරීම. ඒ වගේම සිව්පසයෙන් උපස්ථාන කරද්දී බලවත් ලැජ්ජා බයක් එළවා තබා ගැනීම. පැවිදියි ස්වාමින් වහන්සේලා ඒ සිව්පසේ පිළිගනිද්දී සීමාව කුමක්ද? ඡන්දෝපමාවෙන් පබ්බතෝපමාවෙන් යුතුව ඒ සිව්පසේ පිළිගැනීම. ගිහි අය සමග අනවශ්‍ය ඇඟැලුම්කම් හිතවත්කම් හදා ගැනීම යුතු වන්නේ නැහැ ශාසනය. මේ අපේ දායකයාය, අපගේ උපාසකයාය, මේ මට අයිති දායක පිරිසේ කියලා කවුරුන් හෝ භික්ෂුවක් යම් අදහසක් හිතේ ඇති කර ගන්නව නම් එතන තියෙන්නේ තණ්හාව, බැඳීම, ගේහසිත රාගය. එමගිනුත් සිද්ධවන්නේ කුමක්ද? ඒ භික්ෂුවගේ හැසිරීම තුළ සමස්ත භික්ෂුන් වහන්සේලාටත් ඒක පරිබෝධයක් වෙනවා. ඒ වගේම ගිහියටත් ඒක පරිබෝධයක් වෙනවා. ඇයි ගිහියට කැමති තැනකට ගිහිල්ලා සිල් සමාදන් වෙන්න, දන් පෙන් පූජා කරන්න අවසරේ නැති වෙන්න පුළුවන්. ඉතින් මේවා අපි දෙපිරිසම තේරුම් ගන්න ඕනේ දේවල්. අපේ සීමාව තමයි වරුණ පැවිදි ස්වාමීන් වහන්සේලාගේ පැත්තෙන් අපි ගිහියයි අසුරු කරන්නේ සිව්පසය ධර්මානුකූලව ලබා ගැනීමට, ඊළඟට ශ්‍රී සද්ධර්මයේ උන්ට කියා දීමට ඒ වෙනුවෙන් මහා සංඝරත්නය බැඳලා ඉන්න. ඔච්චරයි අපේ සීමාව. ශ්‍රී සද්ධර්මයේ කියා දෙනකොට ගිහියය උපාසක උපාසිකාව බවට පත් වෙනවා. තම අරමුණ කුමක්ද කියලා හඳුනා ගන්නවා. රටේ නායකයාගේ පටන් සාමාන්‍ය ජීවිත ගත කරන කෙනා දක්වාම දහමේ පිහිටනවා. වරුණ ස්වාමින් වහන්සේලා, භික්ෂුන් වහන්සේලා ධර්ම මාර්ගයේ අකුරටම ගමන් කරනකොට ඒ අනුහස, ඒ පරමාදර්ශය මේ ජන සමාජයට ලැබෙන්නේ නැහැ කියන්න බෑනේ. ඕනම මිනිස්සෙක් ප්‍රචණ්ඩ වෙච්ච, ඨත් වෙච්ච හිත් තියෙන මිනිසෙක් වුණත් සාන්ත සුන්දර පැවිදිරුවක් දැක්කොත් නිවෙනවා වරුණ. ඒක බණ කතා 1000කින් කරන්න බැරි දෙයක්. සැබවින්ම සීලවන්තව, ගුණවන්තව, සමාධි සම්පන්න වෙන්න භික්ෂුවක් දැස බැලුවොත් ඕනම තරාතිරමක කෙනෙක් ඒ ස්වභාවය තුළ තම හිත නිවා ගන්නවා. විශ්වාසයක් ඇති වෙනවා. මේ ජීවිතය ඇතුළේ යමක් තියෙනවා. මම ලං වෙන්න ඕනි. විමසන්න ඕනි ධර්මයේ. ප්‍රඥාවන්ත මිනිස්සු තාම ඉන්නවා. එනිසා වැරද්ද කාටවත් පවරන්න බෑ වරුණ. අපි අපේ භූමිකා හඳුනාගත යුතුයි. ඒ කියන්නේ මම භික්ෂුවක් හැටියට මගේ භූමිකාව කුමක්ද? මා කළ යුත්තේ කුමක්ද? මට ශාස්ත්‍රඥ වහන්සේ පවරා දුන් වගකීම කුමක්ද? ඒ මම ඉෂ්ට කරනවද? ආන්නේදී මගෙන් මම අහන්න ඕනි. උපාසක උපාසිකාවරුන්ගුණත් ඒක ඒ ඇත්තම විමසන්න ඕනි. මම මහා සංඝරත්නය ඇසුරු කරන්නේ අර වරුණ කිව්වේ අපිට ඒක දැන් දිගට සාකච්ඡා කරන්න වෙනවා වරුණ. නාගසේන මහරහතන් වහන්සේ කිව්ව උපාසක ගුණ ටික මා තුල තියෙනවද? මම සංඝයාගේ සැපේදී දුකේදී මමත් ඒ මොහොතේදී සංඝයාගේ සැපේ මම සැපයක් හැටියට සලකනවාද? හැබැයි වරුණ මෙන්න මේ දේ අවශ්‍යයි. දැන් භික්ෂූන් වහන්සේලාට කැපසරුප් දේ කුමක්ද? අවශ්‍යක දේ කුමක්ද? බුදුරජාණන් වහන්සේ අනුදැන වදාළ දේ කුමක්ද? ඉන් පරිබාහිර ගවේෂණයක් කරනවන ආන්නෙතෙන්දී උපාසක උපාසිකාවන්ට හිතන්න තැනක් තියෙනවා. හැබැයි ඒ හිතන තැන ඔවුන් තීරණය කරන්න ඔවුන් ශ්‍රී සද්ධර්මය දැනගන්න ඕනේ. ස්වාමීන් වහන්සේලාගේ විනය මොකක්ද? ස්වාමීන් වහන්සේලාගේ ප්‍රතිපදාව කුමක්ද කියලා යම් පමණකට දැනගන්න ඕනි. සියල්ලෙන් සියල්ල නෙමෙයි වරුණ. එහෙමනොත් ඊටා පහසුයි පෞරැස් නොවන විදියට සංගරුවන ඇසුරු කරන්න. එසේ නොවි අකපදයෙන් නිමන්ත්‍රණය කළොත්, අකපදේවල් සඳහා ගිහියත් ස්වාමීන් වහන්සේලාව පොළඹවා ගන්න හැදුවොත් එමගින් බරපතල පාපයක් සිද්ධ වෙනවා. වරුණ මේ ජීවිතය කියන්නේ යන තැන ඇලෙන ස්වභාවයෙන් යුක්ත දෙයක් නේ. එන අරමුණේ මේ ගිහිද පැවිදිද කියලා එකක් නැහැනේ වරුණ. රාගය ඇති වුණාම, ද්වේෂය ඇති වුණාම, ආසාවක් නැති වුණාම ඉතින් ස්වාමීන් වහන්සේ කෙනෙක් වේවා, ගිහි කෙනෙක් වේවා අනවශ්‍ය විදියට කතා බහ කරන්න ගත්, සීමා උල්ලංඝනය කරලා වැඩ කරන්න ගත්තොත් ඔවුන් අතර අනවශ්‍ය බැඳීම් ඇති වෙනවා, අනවශ්‍ය ගැටීම් ඇති වෙනවා. දෙපිරිසම එතකොට පිරිහෙනවා. එනිසා අපි ඒ තැන්වල කාටවත් දොස් පවරන වැඩක් නෑ වරුණ. විශේෂයෙන් මෙතනදී අපට සිව්පසයෙන් උපස්ථාන කරන ගිහියන්ට දොස් පැවරීම කිසිසේත් අනුමත කරන්නේ නැහැ.
ගිහියැත්තෝ කියන්නේ ස්වාමින් වහන්සේලාට දන්පැන් පූජා කළා ධර්මයේ ඉගෙනගෙන ඒ අනුව හික්මන පිරිසක්. ඒ අත්තෝ සිව්පසයක් පූජා කරලා බැනුම් අහන්න උවමනා නැහෙනි. එනිසා අපේ වගකීම ඒ අයට මේ අමා ධර්මය මනාව මෛත්‍රියෙන් ලබා දීම. අපිට දන්පැන් පූජා කරන මේ පින්වත් පිරිස මේ දන් කටක් ගානේ බත් කටක් ගානේ මේ පිරිසට සැනසීම ලැබෙන විදියට පින්ඵල මහත්ඵල වෙන විදියට අපි හැසිරෙන්න ඕනි. අන්න ඒක තමයි ස්වාමීන් වහන්සේලාගේ පැත්තෙන් ගිහි අය වෙනුවෙන් කළ යුතු දේ. මාව පෝෂණය කරන, මට චීවරය පූජා කරන, මට සෙනසුන පූජා කරන, බෙහෙත් ටික ලබා දෙන මේ අත්ෝ කරන්නේ අසාමාන්‍ය වැඩක්. වරුණ මේ ලෝකේ කවුද විමසලා බලන්න මොන ජන වර්ගයේද මේ වගේ දන් දෙන්නේ? බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයෝ හැර දන් දෙන පිරිසක් ලෝකේ ඉන්නවද? දානේ ආගන්තුකයි බටහිර ප්‍රජාවට. දානේ ආගන්තුකයි බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයන් නොවන ප්‍රජාවට. එයාට හිතාගන්න බෑ මේ දේ මොකක්ද මේ කියලා. එනිසා ඊළඟ උපාසක ගුණය තමයි වරුණ දන් දීමේ ඇලුනේ වෙයි. ස්වාමීන් වහන්සේ අපි එතනට එමු. මට හිතෙන්නේ මේ උපාසක ගුණයන් ඔබ වහන්සේ පහදලා දෙනකොට අපිට අපි ගැන මිම්මක් ඇති කරගන්නට, අපි උපාසකෙක් සතු විය යුතු ගුණාංග අප තුළ තිබෙනවාද කියලා නිර්ණය කරගන්නට හොඳ අවස්ථාවක්. ස්වාමීන් වහන්සේ තව එක්තරක් මා සමාජයේ විටින් විට දකින අහන සහ අපේ sannivedakayan විදිහට ඇසුරුනිසුරු කරන විට මිනිසුන්ගේ ප්‍රතිචාරය නැවත අපට දක්වන ප්‍රතිචාරය කෙසේද කියන කාරණා අපි නිරන්තරයෙන්ම අත්විඳිනවා. ස්වාමීන් වහන්සේ අතර සමහරව සිහිපත් කරනවා. අල්පේච්ඡ බව කියන්නේ ස්වාමීන් වහන්සේ විනයෙන් හිර වෙලා මවාගත්ත චරිතයක් විදිහට කටයුතු කිරීම නෙමෙයි. මේ අපි සමාජයේ ඇහෙන කතා, සමහරු කියන කතා. ස්වාමීන් වහන්සේලා බුදුරජාණන් වහන්සේ පෙන්නපු විනය කියන මේ විනය කාරණා තුල හිර වෙලා, එතකොට උන්වහන්සේලා සමාජයට වෙනම මවාපෑමක් ඉදිරිපත් කරමින් කටයුතු කරනවා. ඒක උන්වහන්සේලාටත් ඇති වැඩක් නැහැ, අපිටත් ඇති වැඩක් නැහැ. මේ මිනිසු කියන ස්වභාවය සහ ඇතැම් ස්වාමීන් වහන්සේලාත් මා සමග පෞද්ගලිකව කියලා තියෙන සවනන්ස කවදාවත් බුදුරජාණන් වහන්සේ මෙහෙම මේ හිර වෙලා මෙහෙම ඉන්න එකක් කියලා නැහැ. අපි මිනිස්සු එක්ක බොහොම සමීපව ළඟින් ඇසුරු කළ යුතුයි කියලා. අනිත් පස්සේ ස්වාමීන් වහන්සේ ගිහි අපි සමහර විට හිතනවා අපේ ස්වාමීන් වහන්සේ මේ. එතකොට මේ ස්වාමීන් වහන්සේ අපි කියන විදිහටයි ඉන්න ඕන. උන්වහන්සේ අපි කියන ආරාධනා තමයි පිළිගන්නට ඕන. එහෙම නැත්නම් උන්වහන්සේ යන හැම තැනකටම අපිත් යනවා. උන්වහන්සේ කරන හැම දෙයක් එක්කම අපි ඉන්නවා. මෙන්න මේ කියන අර්ථය තුල අපේ කරගෙන ස්වාමීන් වහන්සේව ඒ තුල ඕනාවට වඩා යම් ආකාරයේ ආධිපත්‍යයක් ගොඩනගන්නට උත්සාහ කරනවා. මේ දෙකේම හානියක් තියෙනවද ස්වාමීන් වහන්සේ? නැත්නම් මේ යන ක්‍රමවේදය හරිද? වරුණ ඔය කියපු කාරණා දෙකේම යම් හානියක් තියෙනවා. මහා සංඝරත්නයයි අපේ කරගත යුත්තේ පුද්ගල චරිත නෙවෙයි. ඒ වගේම උපාසකතුමා ධර්මයේ අධිපති කොට වාසය කළ යුතුයි. ධම්මාධිපතියෝ විහෙරති. ශ්‍රී සද්ධර්මයේ උපාසකතුමාගේ උපාසිකාතුමියගේ ජීවිතය මෙහෙවන ආධ්‍යාත්මික බලවේගය ශ්‍රී සද්ධර්මයේ බුදුරජාණන් වහන්සේගේ. ඒ වගේ උපාසකයෙක් උපාසිකාවක් අප්පිච්චතාව, අල්පේච්ඡ භාවය, සන්තුට්ඨිතාව, ලද දෙයින් සතුටු වීම මනාව අර්ථ නිරූපණය කරගන්නවා. ඔවුන් දන්නවා මේ දේ. එහෙම නැත්නම් මේ බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ තුල හික්මෙන භික්ෂුව අල්පේච්ඡ භාවයෙන් යුක්තව කටයුතු කරනවා කියන එක හිරවීමක් නෙමෙයි වරුණ. ඒක බොහෝම කැමැත්තෙන් කරන දෙයක්. බඩු මුට්ටු වැඩි වෙන්න දුක වැඩි. යස්ස විසාකේ සතම් පියානි සතං තේසං දුක්ඛානි. ප්‍රිය වස්තු 100ක් ලං කරගෙන හිටියොත් දුක් 100ක් යා ලං කරන් ඉන්නවා. ඒක තමයි න්‍යාය. ඒක තමයි ආර්ය ධර්මය. ඒ නිසා තථාගතයන් වහන්සේ වදාරන්නේ ප්‍රිය වස්තු වැඩි කරගෙන අනවශ්‍ය දුක් ලං කරගන්නේ නැතිව අවශ්‍ය දේ ලං කරගන්න, අවශ්‍ය දේ තියාගන්න, හැබැයි අවබෝධයෙන්. ඒ නිසා අපට අවශ්‍ය දේ සිව්පසයයි, ඒකට සීමාවක් තියෙනවා. ඒ සීමාව උල්ලංඝනය වෙනකොට හිත ඇතුලෙන් කෙලෙස් මතුවෙනවා. තණ්හා දිට්ඨි මාන වැඩෙනවා. තණ්හා දිට්ඨි මාන වපුරන නෙමෙයි බැවිද්දක් තියෙන්නේ. ඒ නිසා තණ්හා දිට්ඨි මාන වපුරා යන ගමන කෙලවර වෙන්නේ අග්නිරෝරුවට වැටලා, නිරයට අවීචයට වැටිලා. ඉතින් ඒ නිසා බුදුරජාණන් වහන්සේ මේ අප්පිච්චතාව කියන ගුණය හඳුන්වා දුන්නේ ආධ්‍යාත්මික තෘප්තිය වෙනුවෙන්. එහෙම නැත්නම් තව කෙනෙක්ව වසඟ කරගන්න හෝ, තව කෙනෙක්ව පහදවන්න හෝ, එහෙම නැත්නම් එහි පිහිටා තව කෙනෙක්ව නින්දාවට භාජනය කරන්න නෙමෙයි. වරුණ මේ කරුණ ඉතා හොඳින් තේරුම් ගන්න ඕනි. ස්වාමින් වහන්සේ කෙනෙක් තුන් සිවුරෙන් යැපෙනවා, පිණ්ඩපාතෙන් යැපෙනවා. ඒ ස්වාමින් වහන්සේ ඒ ප්‍රතිපදාව මුල් කරගෙන එසේ නොවන ස්වාමින් වහන්සේ කෙනෙක්ව විවේචනය කරනවා. එහෙනම් අර ප්‍රතිපදාවෙන් පළක් වන්නේ නැහැ. ඇයි ඒ ප්‍රතිපදාව තියෙන තව කෙනෙක්ව විවේචනය කරන්න නෙමෙයි. තමන්ව මතු කළා පර කෙනෙක්ව වම්බනය කරන්න නෙමෙයි. ඒ ප්‍රතිපදාව තියෙන තමන්ගේ සැනසීම, කෙලස් ප්‍රහාණය කරන වැඩපිළිවෙල උදෙසා. ඒ වගේම තවත් භික්ෂුවක් ඉන්නවා. එහෙම පිණ්ඩපාත යන්නෙත් නැහැ, සාමාන්‍ය ජීවිතයක් ගත කරගෙන ඉඳලා අර විදිහට ජීවත් වෙන කෙනෙක්ව විවේචනය කරනවා. ඒකත් බරපතල වැරද්දක්. ඒ නිසා ඔවුනොවුන්ට චෝදනා කරගන්න, අපවාද කරගන්න,
හෙලා දකින වැඩපිළිවෙලක් නෙවෙයි තථාගතයන් වහන්සේගේ ධර්මය කියන්නේ. ගිහියැත්තොත් ඒක තේරුම් ගන්නට ඕන වරුණ. ගිහියැත්තෝ හඳුනාගත්තේ නැත්තම් ස්වාමීන් වහන්සේ කියන්නේ කවුද කියලා ගිහියැත්තන්ගේ අතින් වැරදි සිද්ධ වෙන්න පුළුවන්. ඒ වගේම ස්වාමීන් වහන්සේ හඳුනාගත්තේ නැත්තම් අපිට සිව්පසය පූජා කරන ගිහියැත්තන් වෙනුවෙන් අපේ යුතුයකම කුමක්ද? වරුණ ඒකනේ දැන් මේ වැරදිලා තියෙනවා කියපු කතාවෙන්. ස්වාමීන් වහන්සේලා හැටියට අපේ යුතුයකම කුමක්ද? ධර්මයේ කියා දීම. එහෙම නැත්තම් හඬන ගිහියැත්තොත් එකතු වෙලා හැඬීම නෙමෙයි. ගිහියැත්තෝ කියන ඕනම දෙයක් අනුමත කරලා ඉන්නවා අපිට ලැබෙන වරප්‍රසාද වෙනුවෙන්. වරුණ එතන සුපටිපන්න බවක්, උජුපටිපන්න බවක්, සාමීචිපටිපන්න බවක් නැහැ. එනිසා බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවක මහා සංඝරත්නය කියන්නේ වැනෙන පැත්තට වැනෙන පිරිසක් නෙමෙයි. වාසි පැත්තට ඇදෙන පිරිසක් නෙමෙයි. ශ්‍රී සද්ධර්මයේ නාමයෙන් ජීවත් වන පිරිසක්. හැබැයි ධර්මය විකුණුම් භාණ්ඩයක් කරගෙන ප්‍රත්‍ය අදින පිරිසක් නෙමෙයි බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයෝ. මේ ශ්‍රී සද්ධර්මය කියන්නේ පිවිතුරු දෙයක්, අති පාරිශුද්ධ දෙයක්, උත්තම දායාදයක්. වරුණ මේ ශ්‍රී සද්ධර්මය ඉගෙන ගනිද්දී තේරෙනවා බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයා බත් වේලක් වෙනුවෙන් කවදාවත් ප්‍රතිපත්තීන් පාවා දෙන්නේ නැහැ. ඔබට මතකයි නේද වරුණ අර සාරිපුත්ත ස්වාමීන් වහන්සේ ලෙඩ වෙච්ච වෙලාවක මොග්ගල්ලාන ස්වාමීන් වහන්සේ පිණ්ඩපාතයක් වඩිනකොට අමනුෂ්‍යෙක් ආරූඪ වෙලා කිරිබතක් සකස් කළා. සාරිපුත්ත ස්වාමීන් වහන්සේ ලැබෙන්න සැලසුවානේ. සාරිපුත්ත ස්වාමීන් වහන්සේ නුවණින් බලනකොට පේනවානේ මෙතන මේ දරුවෙකුට හිංසාවක් කළයි මට මේ දානේ ලැබිලා තියෙන්නේ කියලා. හැබැයි සාරිපුත්ත ස්වාමීන් වහන්සේ ඉඟියක්වත් කළේ නැහැ. මොග්ගල්ලාන රහතන් වහන්සේට ප්‍රකාශ කළා, මොග්ගල්ලාණන් වහන්සේ ඔබ වහන්සේ ගිහින් පිණ්ඩපාතේ මුණින් හලන්න කිව්වා. මේ ප්‍රණීත ක්ෂීර පායාසය. මුණින් හලනකොටම ස්වාමීන් වහන්සේගේ සියලංග වෙලාගෙන තිබාබාදයේ නෙළුම්පතක දියත්තක්සේ ප්‍රහාණය වුණා. දැන් වරුණට තේරෙනවද සිව්පසය ලබන ක්‍රමය කුමක්ද කියලා? එහෙමයි ස්වාමීන් වහන්සේ. එහෙනම් එදා වරුණ සාරිපුත්‍ර ස්වාමීන් වහන්සේගේ කිසි වැරද්දක් නැහැ. ඒ දානේ වළඳන්න පුළුවන්. කැපසරු. ඒ ස්වාමීන් වහන්සේ එකම ශික්ෂාපදයක්ව කැඩලා නැහැ වැළඳුවාන. හැබැයි වැළඳුවේ නැහැ. අන්න ධර්මසේනාධිපති උතුමන් වහන්සේගේ ආදර්ශයයි සමස්ත සංඝ පරම්පරාවම ගත යුත්තේ. ඇත්තටම මම හිතන්නේ සාදු කියලා අපි අනුමෝදන් වෙන්න ඕන මේ කාරණා. මොකද ගිහියෝ විදියට අපි ලැජ්ජාවටපත් වෙන්න ඕන සමහර තැනකදී. අපි ගිහියෝ විදියට කටයුතු කිරීමේදී බෞද්ධයෝ විදියට කටයුතු කිරීමේදී මේව වර්තමාන සමාජයේ වර්තමාන පාණ්ඩිත්‍යයයි යම් දෙයක් වටහාගෙන කියන ස්වරූපේ පුද්ගලයන්ට රැවටිලා නැත්නම් යම් කාරණාවලට රැවටිලා අපි මේ පිරිසිදු බුදුදහමට කොතරම් නිගරු කරනවාද? ඒ තුල අපටමයි අවැඩ වෙන්නේ, අපටමයි යම් ආකාරයට අකුසල රැස් වෙන්නේ. ස්වාමීන් වහන්සේලා ඇසුරේ කටයුතු කිරීමේදී දැන් අර සංගේන සමාන සුඛ දුක්ඛේ කියනකොටම ඔබට හිතට එනවා ඇති අනේ අපි ස්වාමීන් වහන්සේලාත් එක්ක මේ තියෙන ඇඟහැලුම්කම මේ විදිහටම තියා ගන්න ඕන කියලා. හැබැයි එතන යම් සීමාවක් තිබෙනවා. අපි කටයුතු කළ යුතු සීමාව තමයි අපි මේ ස්වාමීන් වහන්සේ මේ පහදලා දෙන්නේ. නැතිනම් මම හිතන්නේ අපිට තව කාලයක් මේ ශාසනය රකින්නට අපි උරදිනවාය කියලා කොතරම් මරහඬ දුන්නා නැත්නම් කොතරම් කැපවීම කළත් එහි ප්‍රතිඵලයක් නැති වෙන්නට පුළුවන්. මේ ශාසනයේ හිස් භාවය අපට අනාගතයේදී භුක්ති විඳින්නට සිදු වේවි. මේ හැඳුනුම්කම නැත්නම් මේ කාරණා කෙරෙහි මේ විනය කෙරෙහි මේ භික්ෂුන් වහන්සේලා සහ ගිහියන් අතර තිබෙන සමනතාවය කෙරෙහි සීමාව හඳුනා නොගත්තොත් මම හිතන්නේ ඇත්තටම ස්වාමීන් වහන්සේ වර්තමාන සමාජයට මේ වෙසක් කාලයේ දෙන්න පුළුවන් වටිනාම පණිවිඩයක් ඔබ වහන්සේ ලබා දුන්නේ. වටිනාම අනුශාසනාවක් ඔබ වහන්සේ සිදු කළේ. ඒ තුල අපට අපේ වැරදි හදා ගන්නටත් අකුසලින් මිදෙන්නටත් තිබෙන හොඳ අවස්ථාවක මේ උදා කරලා දෙන්නේ. ඉතින් මේ කාරණා තුල එදා ඒ නාගසේන මහරහතන් වහන්සේ මිලිඳු රජුරවන්ට පහදලා දුන්නු ගුණයන් පිළිබඳ උපාසක ගුණයන් පිළිබඳ සම්පූර්ණයෙන් අපිට කතා කරන්නට අද දවසේ ඔබ වහන්සේගේ අනුශාසනා ලබන්නට කාල වේලාව හරස් වේවි. හැබැයි ස්වාමීන් වහන්සේ දන් දීම පිළිබඳවත් ඔබ වහන්සේ සිහිපත් කරපු නිසා එතනටත් අපි යමු කෙටියෙන් හෝ මොකද මේ දන් දීමේ ඇලුණු ස්වභාවය අපේ සමාජයේ තිබෙනවා. මෙහිදී අපි අනුගමනය කළ යුතු විශේෂ ක්‍රමවේදයක් තිබෙනවාද? ඕනෑම කෙනෙකුට දන් දීමත් භික්ෂු සංඝයා වහන්සේලා වෙනුවෙන් බුදුරජාණන් වහන්සේ ප්‍රධාන කොටගත් මේ මහා සංඝරුවන කෙරෙහි දන් දීමේ විශේෂත්වයක් මේ ගුණාංග අතර මතුවෙනවාද? බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා උපාසකතුමා කියන චරිතය දන් දීම සඳහා තෝරා ගනිද්දී, ඒ කියන්නේ දන් දීම සඳහා පිරිසක් තෝරා ගනිද්දී මහා සංඝරත්නය ඉස්සෙල්ලාම තෝරාගන්නේ. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා ඊතෝ බහිද්දා දක්ඛිනේයං න ගවේසති කියලා කාරණයක්. මේ ශාසනයෙන් පරිබාහිරව දන් දෙන්න සුදුසු අය ඉන්නවා කියලා එයා දකින්නේ නැහැ. වරුණ දානයකින් පිදුම් ලබන්න සුදුසුකම් මොනවද? උපාසකවරු දැනගන්න ඕනේ. අපි යමෙකුට දන් පෑම් පූජා කරනවා නම් සිල්වත් වෙන්න එපා. යහපත් මාර්ගයක යන කෙනෙක් වෙන්න එපා. එයාගේ අරමුණ හොඳ වෙන්න එපා. එයාගෙන් ජන සමාජයට ලැබෙන දායාදය උතුම් විය යුතුයිනේ.
එයා කොටින්ම කිව්වත් වරුණ හොඳ හැසිරීමක් තියෙන, හොඳ කාය වාග් සංවරයක් තියෙන, පිරිසුදු ජීවිතයක් තියෙන කෙනෙක් නේ අපි දාඩිය මහන්සියෙන් හම්බ කරන දේන් පෝෂණය කරන්න ඕනේ. ඒක කොයි කාටවත් දැන් තේරෙනවනේ. එනිසා උපාසකවරු බුදුසසුන දිහා බලද්දී, බුදුසසුනේ පිහිට ලබද්දී සැබෑම උපාසකතුමා කිසිම දවසක මේ ශාසනයෙන් දැන් ගොඩ දෙනා කියන වරුණ සංඝරත්නයේ ස්වාමින් වහන්සේලාට ඕන තරම් ලැබෙනවනේ. වැඩිහිටි නිවාස තියෙනවා, අදගොළු බීරි දරුවන් ඉන්න තැන් තියෙනවා, නැති බැරි මිනිස්සු ඉන්නවා, ඒ අයටයි දෙන්න ඕනි කියලා ඒක බලවත්සේ ප්‍රකාශ කරන අවස්ථාවක් එනවා. ඒ වගේම ස්වාමීන් වහන්සේ එතනට තව කාරණාවක් එකතු වෙනවා. වම් අතින් දෙන දේ දකුණු අතින් දැනගන්න ඕනේ නැහැ. අපි කාට දුන්නත් ඒ දුන්න කෙනයි ඒ ප්‍රතිලාභයේ භුක්ති විඳින්න අපි දෙන දේ පිරිසිදු සිත දුන්නාම ඉවරයි. ඒ නිසා භික්ෂුන් වහන්සේද දුප්පත් අයද එහෙම කියලා වර්ගීකරණය කිරීමේ අවශ්‍යතාවයක් නැහැ. දීමයි අපි සිදු කළ යුත්තේ කියලා එහෙම අර්ථ දක්වන අවස්ථාවක් තිබෙනවා. වරුණ දීම හොඳයි නොදෙනවට වඩා. හැබැයි දීම අර්ථවත් වෙන්න නම් දන් දීමත් දන් ලැබීමත් කියන දෙපාර්ශවයේම පිහිටිය යුතු සුදුසුකම් දැනගෙනයි දන් දිය යුත්තේ. බුදුරජාණන් වහන්සේ දක්ඛිනා විභංග සූත්‍රයේ සියල්ලම දේශනා කරානේ. අපිට වාද විවාද සැබවින්ම අවශ්‍ය නැහැ වරුණ. නොදන්නාකම නිසා මිනිසු කියන දේවල් තමයි ඔය හැමදේම. හැබැයි බුදුරජාණන් වහන්සේ බදාලා යෝ සීලවා සීලවන්තේසු දදාති දාන. දන් දෙන්න ඕනි තමන් පළමුව සිල්වත් වෙලා සිල්වතුන්ට. ඔය දම් පැම් පිළිගන්නා පිරිස සිල්වතුන්ද කියලා විමසා බලන්න. ඊළඟට ධම්මේන ලද්දං සුපසන්න චිත්තෝ. ඔබ පූජා කරන දේ දැහැමෙන් සෙමින් ලැබිච්ච දෙයක්ද? ඒක ඔබනේ දන්නේ. ඒ වගේම ඔබ ඔය දේ කරන්නේ සෝමනස්ස සහගත සිතකින්ද? අபிසද්ධාං කම්මඵලං උලාරං. ඔබ කර්මයේ ඵලය අදහාගෙන හේතුඵල ධහම පිළිබඳව නුවණක් ඇතිවද ඔබ ඔය දේ කරන්නේ? මෙන්න මේකයි වරුණ හිතන්න ඕනේ දෙයි. මුල්ම කාරණේ සිල්වතුන්ට දන් දිය යුතුයි. සිල්වත්ව සිට දන් දිය යුතුයි. එනිසා මේ දකුණු අතින් දෙන දේ වම් අතින් දැනගන්න අවශ්‍ය නැහැ කියන එක මෙන්න මෙහෙම ගැලපෙනවා. ඔබ දන් පැන් පූජා කරපු දේ ගැන, ඔබ පූජා කරපු දානය ගැන තැන් තැන්වල කියා යන්න අවශ්‍ය නැහැ. ඒ ගැන උදම්මනන්න අවශ්‍ය නැහැ. පසුතැවෙන්න ඕනේ නැහැ. ඔව්, සමහරට පසුතැවෙන්න අවශ්‍යත් නැහැ. ඒක ඡාගානුස්සතියක් කරගන්න. සාන්ත සුන්දර සිතක් ඇති කර ගැනීම පිණිස. හැබැයි වරුණ මේ ජන සමාජයේ කාට දන් දෙන එකත් සමානයි. හැමෝටම යමක් දීම සමානයි කියලා කෙනෙක් හිතනවා නම් එතන සම්මාදිට්ඨියක් නැහැ. එතන උපාසකත්වයක් නැහැ. එයා කර්මයේ ඵලය දන්නේ නැහැ. දානය කියන එක ලෝකෙට දේශනා කරේ බුදුරජාණන් වහන්සේ. ත්‍රිවිධ දාන සම්පත්තිය කියලා එකක් තියෙනවනේ වරුණ. බුදුරජාණන් වහන්සේ දේශනා කළා. ඒ කියන්නේ ඒ දානය සම්පූර්ණ වෙන්න නම් අනිවාර්යයෙන්ම දන් දෙන කෙනාගේ ජීවිතයේ තිබිය යුතු සුදුසුකම් වගේම දන් පැන් ලබන කෙනාගේ ජීවිතයේ සුදුසුකම් තිබිය යුතුයි. විචේය දානං දාතබ්බං. වරුණ දන් දෙන්නුනේ නුවණින් විමසා. විචේය නුවණින් විමසා දන් දෙන්න කිව්වා. යත්තදින්නම් මහප්ඵල වෙන තැනකට දන් දෙන්න කිව්වා. හැබැයි වරුණ අසබලාට දෙන්න එපා කියලා දේශනා කරේ නෑ. ඔබට මතකයි නේද? උපාලි ගෘහපතිතුමා නිගණ්ඨ ශ්‍රාවකයන් අතහැරලා බුදුරජාණන් වහන්සේ සරණ ගිය වෙලාවේ කොහොමද වදාළේ? ඔබ නිගණ්ඨයන්ට ආපාන භූතං ලිඳක් වගේ පොකුණක් වගේ පිට වුණා. ඒ දම්පැන් දෙන එක නවත්තන්න එපා කියලා වදාළ. බුදුරජාණන් වහන්සේ තරම් මහා කරුණික කෙනෙක් නෑනේ වරුණ. ඒ කරුණාවෙන් සුවපත් වෙනව හැර ඒ කරුණාවට අභියෝග කරන්න නරකයි. එහෙමයි. හොඳයි. අපිට සමුගන්න කාල වේලාව උදා වෙලා මට හිතෙනවා ඉදිරියේදීත් අපිට මේ ධර්ම සාකච්ඡාව තුළ හෝ මේ ගුණයන් පිළිබඳව එක ගුණයක් බැගින් හෝ කතා කරන්නට අවකාශ තිබෙනවා නම් සතියේ ඒකත් මහා ගුණයක් අපේ හිතේ ගොඩනැගෙන්නට හේතුවක් වේවි. ඒ නිසා අද දවස තුල පින්නතුනේ ශ්‍රාවකයනි ඔබ ශ්‍රවණය කළේ අපට අවශ්‍ය දෙයක්. අප දැනගත යුතුම දෙයක්. අපේ ජීවිත හැඩගස්වාලන දෙයක්. අප තුල ගුණධර්මයන් වඩන දෙයක්. අපි ධර්මයට ලංවන ක්‍රමයක්. ඉතින් ඒ නිසා ඒ ගුණය ඔබේ හිතේ ගොඩ නැගුණොත්, මගේ හිතේ ගොඩ නැගුණොත්, අපේ හිතේ ගොඩ නැගුණොත් චිත්ත ගෘහපතිතුමාණන් වගේ උත්තරීතර භාවයකටපත් වෙන්නට අපිට හැකියාවක් තිබෙනවා. ඒ සඳහා අපට සුදුසුම අවස්ථාව තමයි මේ හම්බ වෙලා තිබෙන්නේ, ලැබිලා තිබෙන්නේ මනුෂ්‍ය ජීවිතේ. ඉතින් ඒ තුල තවත් අපි උකටලි නොවි කටයුතු කළොත් එහෙම අපේ ගෞරවනීය ස්වාමීන් වහන්සේලා මෙලෙසින් පහදා දෙන මේ අමෘතයක් බඳ වූ ධර්මයට අපි ලං වුණොත් ඒ ගමන වැඩි ඈතක නැහැ. අපිට පහසුවෙන් අපේ ජීවිතේට ලං කරගන්නට පුළුවන්. ඒ උතුම් දායාදය බොහෝම සමීප ලෙසින්, බොහෝම හිතට දැනෙන කාවැදෙන ආකාරයෙන් සහ සමාජයේ ඉස්මතු කළ යුතු ගුණධර්මයන් එලෙසින් රැකගෙන එය පහදා දෙමින් සහ බුදුරජාණන් වහන්සේගේ ශ්‍රී සද්ධර්මයේ වියකෙන්නට නොදී සමාජයේ විවිධ අදහස් ආවත් ඒ සියලු දේවල් බුද්ධ වචනයට යටයි. බුද්ධ වචනය තුළ මේ සියලු දේවල් පහදා තිබෙන ආකාරයෙන් නිවැරදිව පහදා දෙමින් මේ ධර්ම මාර්ගයේ අපව හික්මවන අපට අනුශාසනා කරන පූජනීය වන්දනීය බලංගොඩ රාජ ස්වාමීන් වහන්සේ ඔබ වහන්සේ නිදුක් වේවා, නිරෝගී වේවා, දීර්ඝායුෂ ඔබ වහන්සේට ලැබේවා.
මෙලෙසින් මේ උත්තරීතර ශ්‍රී සද්ධර්මය අපේ සමාජයට අපේ හිත් තුළට තව තවත් ලං කරන්නට ඔබ වහන්සේට ශක්තිය ධෛර්යය ලැබේවා. ඒ සියලු කුසල් නිවීම පිණිසම වේවායි කියලා බොහොම ගෞරවයෙන් ප්‍රාර්ථනා කරනවා අපේ ස්වාමීන් වහන්සේ. සාධු සාධු සාධු. පින්වත් වරුණටත් අතිපූජනීය මහා සංඝරත්නය ඇතුළු සුවහසක් ජනතාවටත් නෙත් FM කාර්ය මණ්ඩලයේ හැම දෙනාටමත් ලක්වාසී ලෝවාසී සියලු දෙනාටමත් අනන්ත බුදුගුණ බලයෙන් සැනසීම වේවා. දුක් විපත් කරදර බාධක මගහැරේවා. මේ බුද්ධ භූමිය තුල සුවසේ ගුණ පුරාගෙන ශාන්ත නිවනින් සැනසෙන මොහොත දක්වාම සුවපත් ගමනක් ගමන් කරන්න වාසනාව දෙවියන්ගේ පිහිට උපකාර ලැබේවා ලැබේවා කියලා මම ආශිර්වාද කරනවා. සාදු සාදු සාදු. ඒ ගෞරවනීය ආශිර්වාදයත් අපි අපේ හිතේ තදින්ම දරාගෙන නැවතත් ලබනේරිදා සුපුරුදු විදියටම රාත්‍රී 7ට සිට්නෙත් අසපුවෙන් මේ උතුම් වූ ශ්‍රී සද්ධර්මය වෙසක් මාසය තුල හදට දැනෙන ආකාරයෙන් ශ්‍රවණය කරන්නට එකතු වෙමු. ඒ අතරතුර විශේෂයෙන්ම සිහිපත් කරන පුරපසළොස්වක පොහොය, වෙසක් පුරපසළොස්වක පොහොය අපේ අභිමුව තියෙන්නේ. තව කෙටි දිනයයි තියෙන්නේ. ඉතින් මේ කාලය තුල ගුණධර්ම වඩන ඔබට මේ කොරෝනා වසංගතයෙන් යම් ආකාරයකට එක් තැනකට රොක් වී සිටින ඔබට ඔබේ ජීවිතය හදාගන්න තිබෙන වටිනාම දහම නෙත් රේඩියෝ ඔස්සේ අපි ඔබට ලබා දෙනවා වගේම පුරපසළොස්වක පොහෝ දිනයට පසුදා උදෑසන 8 සිට 10 දක්වා විශේෂ ධර්ම දේශනාවක් අපේ පූජනීය බලංගොඩ රාද ස්වාමීන් වහන්සේ ඇසුරේ ඔබට සමීප කරවන්නටත් අපි බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ සියලු කාරණාත් ඔබට දැන් තියාම සිහිපත් කරමින් අද වැඩසටහනෙන් සමුගන්නවා. හැම දිනාටම උතුම් වූ ශ්‍රී සද්ධර්මයේ රැකවරණය ආශිර්වාදය ලැබේවායි කියා ප්‍රාර්ථනා කරනවා. හැම දිනාටම තෙරුවන් සරණයි. සිට්නෙත් අසපුව